සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස අභූතවාදී නිරයං උපේති යෝචාපිකත්වාන කරෝමිති චාහ ඔබේ පිතේ පච්ච සමාභවන්තේ නිහීන කම්මා මනුජාපරත්ත. අද උතුම් මේ ධර්මානුශාසනාව සිද්ධ කරන්නට යෙදෙන්නේ ඉතාලියේ මෝදනා මෛත්‍රී විහාරය කේන්ද්‍ර කරගනිමින් උතුම් ධර්මානුශාසනාව ආරම්භ කරන්න මත්තෙන් වැඩමවා වැඩ සිටින ඉතාලියේ මෝදනා විහාරයේ මෛත්‍රී විහාරයේ වැඩ සිටින විහාරාධිපති ශාස්ත්‍රපති පූජ්‍ය නම කියන්නට අවසරයි මෙදේර පිටියේ විමල් රතන ස්වාමින් වහන්සේ, ඒ වගේම විහාරවාසී ශාස්ත්‍රපති වත්තේනේ විජිත ස්වාමින් වහන්සේ ඇතුළු උතුම් මහා සංඝරත්නයන් අවසරයි, ඒ වගේම ශ්‍රද්ධාවන්ත ධර්ම ශ්‍රවණලාභී පින්නතුනි, අද මේ උතුම් ධර්මානුශාසනාව සිද්ධ කරමින් රටපුරා ලෝපුරා සිටින සැදැහැවත් පින්නතුන්ට මේ උතුම් ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්නට විශේෂයෙන් සමාජ ජාල මාධ්‍ය ඔස්සේ මෛත්‍රී විහාරය FB පිටුව හරහා මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කරන පින්නතුනි, මේ උතුම් ධර්මානුශාසනාව සඳහා දායකත්වයේ දරන ඒ රංජීව විධානපතිරණ මහත්මයාගේ ඒ මිය පරලොව යන්නට යෙදුණු ඥාතීන් සිහිපත් කරගනිමින්, ඒ වගේම සුජීවත්ව වාසය කරන තමන්ගේ දෙමව්පියන් දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් අද මේ උතුම් ධර්මානුශාසනාවට දායකත්වයේ දරන උතුම් ධර්මානුශාසනාව සඳහා මා මාතෘකා කරගත්තේ දුක නැමැති භයානක වේදනාවෙන් අත මිදිලා සැනසීම ලබන්නේ කොහොමද කියන කාරණය තමන්ට පෙන්වලා දෙන්න. ඉන් පින්නත් ඔබ මේ වෙලාවේ ධර්මානුශාසනාව ආරම්භයේදීම කල්පනා කරගන්න ඕනි, මේ සසර දුකෙන් ගැලවීම පිණිසමයි මම මේ ධර්මයේ ශ්‍රවණය කරන්නේ කියන කාරණේ හිතේ ඇති කරගෙන මේ උතුම් ධර්මානුශාසනාව අතර තුලදීම මා තුළ හටගන්නා වූ නීවරණ ධර්මතාවයන් යටපත් වෙලා මට උතුම් වූ නිවනින්ම සැනසීම ලබන්නටම මේ උතුම් ධර්මානුශාසනාව හේතු වාසනාම වේවා කියන ප්‍රාර්ථනය ඇති කරගෙන ධර්ම ශ්‍රවණය සිද්ධ කරන්න. මේ ශ්‍රවණය කරන්නා වූ ධර්මානුශාසනාව තවත් එක් ධර්මදේශනයක් විතරක් කියලා ඔබ හිතර ගන්න එපා. මේ පෙන්නලා තියෙන දේ ඔබ විසින්ම හොඳින් ශ්‍රවණය කරලා ඔබ අවබෝධයට පත් කර ගැනීම පිණිසයි මේ කටයුතු සිද්ධ කරන්නේ. මේ කාරණා සිහිපත් කරගෙන අපි කල්පනා කළ යුතු කාරණයක් තමයි මේ සසර දුක කියන කාරණය පිළිබඳව. අපි ඉපදිලා බොහෝ කටයුතු කරලා ඒ කටයුතු කරමින් ඉඳලා අවසානයේ මියදෙනවා. අපි මියදෙන්නේ සමහර විටකදී බොහෝ කුසල ධර්ම රැස් කරගෙන වෙන්න පුළුවන්. තව කෙනෙක් මියදෙන්නේ බොහෝ අකුසල ධර්ම සිද්ධ කරගෙන වෙන්න පුළුවන්. තව කෙනෙක්
බොහෝ පින්දහම් කටයුතු සිද්ධ කරගෙන මිය දෙන්න පුළුවන්. අපි කොයි ආකාරයෙන් අපේ ජීවිතය දිහා හැරිලා බැලුවත් පින්නතුනි අපේ ජීවිතේ ගෙවන්නේ මොන වගේ දේවල්ද කියලා අපි හිතන්න ඕන. හිතන්න ඔබ කාරණයක්. ඔබ ඉපදිච්ච දවසේ ඉඳලා මේ වෙනකම් මොනතරම් වැඩ කන්දරාවක් නම් කරලා ඇද්ද? ඔබ පුංචි කාලයේදී බලාපොරොත්තු වෙන ආකාරයට ඒ පුංචි දරුවෙක් හිටියොත් ඒ පුංචි දරුවගේ ප්‍රධානම කාර්යය තමයි ඉගෙන ගැනීම. සමහර විට අවුරුදු 12ක් 13ක් යනකල් නැත්නම් 14ක් 15ක් යනකල් ඉගෙන ගන්නවා. මේ විදිහට ඉගෙනගෙන ඔබ සතුට ප්‍රාර්ථනා කරමින් සැනසීම ප්‍රාර්ථනා කරමින් සැනසීම හොයාගෙන යනවා. ඊළඟට අපේ යම්කිසි ආකාරයකින් රැකියාවක් පතාගෙන අපි රැකියාවක් පතාගෙන ගිහිල්ලා රැකියාවක් කරගෙන පතනවා තෘප්තිය හොයනවා. අපිට ඒ තෘප්තිය ලැබෙන්නේ නැහැ. ඇයි? එතනත් උදේ දවල් රැ නැතුව වැඩ. දැන් අද වුණත් ඔබ මේ නිදහස් වෙලා ටික වෙලාවක් හරි ගත කරන්නේ සමහර විට බොහෝ වැඩ කන්දරාවක් දාලා වෙන්න පුළුවන් නේ. ඔබේ බොහෝ වැඩ කන්දරාවක් පසකට දාලා ඉවර වෙලා ඔබ මේ කාර්යය මේ නැත්නම් මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කරමින් අද දිනේදී සිල් සමාදන් වෙලා ඒ කටයුතු කරමින් ඔබ වාසය කරන්නේ සමහර විට බොහෝ ප්‍රශ්න මැද වෙන්න පුළුවන්. ඔබ දහසක් ප්‍රශ්න මැද්දේ අද පුංචි මොහොතක් හරි නිදහසේ ඉන්න වෙන්න පුළුවන්. රැකියා කරලා බිස්නස් කරලා ඒවත් එක්ක ගැටි ඉඳලා හෙට කොහොමද මේ බිස්නස් එකට මුහුණ දෙන්නේ? හෙට කොහොමද මැනේජ් කරගන්නේ මේ සියල්ලම? ආදී වශයෙන් අපි කල්පනා කර ඉන්නවා. මේ කල්පනාව සමහර විටකදී පුදුමාකාර හිසේ කැක්කුමක් දෙන වේදනා විඳින ආකාරයේ ගැටලු පවා වෙන්න පුළුවන්. නැද්ද? ඔබ මේ දැන් මේ පරීක්ෂණය කරන්න. නේ? ඔබව පරීක්ෂා කරන්න දැන්. ඔබේ සිත ඔබ පරීක්ෂා කරගන්න. පින්නතුනි ඔබටම ඔබේ ගැන හිත පරීක්ෂා කරගන්න පුළුවන් නම් ඔබේ හිතේ තියෙන වේදනාව සමහර වෙලාවලදී කෑ ගහලා කියන්න හිතෙන්න පුළුවන්. කෑ ගහලා මේ ලෝකෙට කියන්න හිතෙන්න පුළුවන්. මගේ මේ වේදනාව කාටද මම කියන්නේ කියලා. නේ? ඒක දරාගෙන ඉන්න පුදුමාකාර අමාරුවකින් වෙන්න පුළුවන්. එතකොට මේ ජීවිතය දිහා අපි බලන්න දවසින් දවස මොහොතින් මොහොත ඉදිරි අනාගතය වෙනුවෙන් ප්ලෑන් හදා ක්‍රියාත්මක කර මේ හැම දෙයක්ම අපි කරන්නේ ජීවත් වෙන්නනේ. නේ? ඉන්නකල් ජීවත් වෙලා වාසය කරන්න තමයි හැම දෙයක්ම කරන්නේ. ඔය හැම දෙයක්ම කරන අතරේදී අපිට හැම දෙයක් තුළින්ම සැපය බලාපොරොත්තු වෙවි යනකොට අපිට ලැබෙන්නේ දුකක් නම් අපේ හිත කඩාගෙන වැටෙනවා. දුකින් දුකටම හිත කඩාගෙනපත් වෙනවනේ. හිතන්න ඔබ මහා බිස්නස් එකක් ඔබ පටන් ගත්තා. ඒ පටන් ගත්ත බිස්නස් එක ඔබ බලාපොරොත්තු වෙන ආකාරයෙන් නැගගෙන ආවා. හැබැයි මේ කොරෝනා මැදේ හරි මොනවා හරි වෙලා ඕක කඩාගෙන වැටුණා නම් ඔබේ හිත මේ වෙනකොට කොච්චර පීඩාවෙන් ඇද්ද? එහෙම අය ඉන්නවා, බොහෝ දෙනා ඉන්නවා. මාත් සමගත් සඳහන් කරලා තියෙනවා හාමුදුරනේ අපි බලාපොරොත්තු වෙන පරිදි මේ දේවල් මෙහෙම කරගෙන ආවා. නමුත් දැන් ඔක්කොම කඩා වැටිලා අපිට මැරෙන්න හිතිලා තියෙන්නේ කියලා. මැරුණා කියලා විසඳුම ලැබෙන්නේ නැහැ. නේ? ඒ දෙයින් මැරුණා කියලා අපිට මේ විසඳුම ලැබෙන්නේ නැහැ කවදාවත්. අපි ආයෙ ගිහිල්ලා ඉපදුනත් අපි බලෙන් මරණයටපත් වුණොත් එහෙම ආයුෂ ෂය වෙලා යන්න කලින් අපි විසින් දිවි නසා ගත්තොත් එහෙම අපිට සිද්ධ වෙන්නේ පින්නතුනේ අපි ඊළඟ ආත්මේ ඉපදුනා කියන්නකො මිනිස්සෙක් වෙලා බැරි වෙලාවක් ඒ ඉපදිච්ච මනුස්ස ජීවිතයේදී අපි බැරි වෙලාවත් කොච්චර හොඳට ජීවත් වුණත් අර පෙර කර්මය ඔබට විපාක දෙනවා. කොයි ආකාරයෙන්ද විපාක දෙන්නේ? ඔබ විසින් ඔබේ ජීවිතය නසාගත්තේ මේ ආත්මයේදී ප්‍රශ්න ගොඩක් නිසා වෙන්න පුළුවන්. හැබැයි ඊළඟ ආත්මේ ඉපදුනාට පස්සේ හොඳ ලස්සන ජීවිතයක් ගත කරත් තමන්ගේ ජීවිතය නසා ගැනීම ප්‍රාණඝාත අකුසලය
අන්න ප්‍රාණඝාත අකුසලයේ සිද්ධ කරගත්තා. ඒක නිසා ඔබ ඉපදින ආත්මයක් පාසා මේ ප්‍රාණඝාත අකුසලයේ සිද්ධ වෙනවා. නේ? පින් බලවත් වෙලා මිනිස්සෙක් වෙලා ඉපදුනා ඒ විපාක විඳින්න වෙනවා. නේ? දැන් බොහෝ දෙනා උදාහරණයක් වෙන්නකෝ අපේ ජීවිතයේ මේ මරණය කියන එක ඇති වෙනකොට බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා. බුදුරජාණන් වහන්සේගේ කාලේ හිටිය එක තිස්ස කියලා භික්ෂුන් වහන්සේ නමක්. මේ තිස්ස භික්ෂුන් වහන්සේ දවසක් චීවරයක් හරිගස්සලා ඒක පඬුපොවලා එළියේ වැලේ වේලෙන්ට දාලා තිබුණා. සවස වෙනකොට මේ චීවරය අරගෙන බලලා ඉතාමත් සතුටින් මම මේක හෙට උදේ පළඳිනවා කියලා ඉතාමත් ආසාවෙන් කැමැත්තෙන් හිටියා. දැන් මේ හාමුදුරන් වහන්සේට නිින්ද යනකොට මතක් වෙන්නේ මේ චීවරය. මේ චීවරය ගැන හිතාම මේ භික්ෂුන් වහන්සේට නිින්ද ගියා. නිින්ද යනකොට එකපාරම ටික වෙලාවක් යද්දී දරා ගන්න බැරි බඩේ කැක්කුමක් ඇති වෙනවා මේ ස්වාමින් වහන්සේට. දැවිල්ලක්. දැන් ඔබට හිතන්නකෝ ඔබට දරුණු බඩේ කැක්කුම් ඇති වෙලා නැතිද? නේ? ඉවස ගන්න බැරුව ඔබ කරන වැඩේ තමයි පැත්තකට ගිහිල්ලා නිදා ගන්න එකනේ නේ. ඒ දරුණු ඔලේ කැක්කුමක් ඇති වුණොත් එහෙම ඔබ කරන්නේත් ඕකමනේ. ඔබ හිතන්නකෝ ඔබ තුල දරුණු ඔලේ කැක්කුමක් හැදෙනවා අද අනිවාර්ය වැඩක් තියෙද්දි. නේ? අනිවාර්යෙන් කළ යුතු වැඩක් තියෙද්දි ඔබට අද ආදායමක් ලැබෙන වැඩක් තියෙද්දි තමයි ඔබට ඔලුවේ කැක්කුම හැදෙන්නේ. ඔබට නැගිට ගන්නවත් බෑ. ඔබට නැගිට ගන්නවත් බැරි වෙලා ඔබ ගිහිල්ලා ඇඳට ගිහිල්ලා ඉන්නකොට මේ දරුණු ඔලුවේ කැක්කුම අතරේ ඔබට සිහිපත් වෙන්නේ මොකද්ද? මට අද කරන්න තියෙන වැඩේ මේක කරන්න වෙනවා. අනේ මේක කොහොමද කරගන්නේ? අනේ මම මේ මුදල කොහොමද හම්බ කරගන්නේ? අනේ මට මේක කරගන්න විදියක් නැද්ද? දැන් ඔබ තුල හට ගන්නවා. පින්නතුනේ මේ කාරණේ ඔබ හොඳින් හිතන්න. නේ? ඒ වගේමයි අර භික්ෂුවටත් මොකද උන්නේ? අර බඩේ කැක්කුම වේදනාව තියෙන වෙලාවෙදීම ඒ වේදනාවත් එක්කම මේ ස්වාමින් වහන්සේට අර බඩේ වේදනාවත් අස්සේම මතක් වෙනවා. අනේ මේ චීවරය තියෙනවනේ මං හෙට උදේ පළඳ ගන්න ඕන කියලා. මෙහෙම හිත හිතා මේ ස්වාමින් වහන්සේදී මේ දරුණු බඩේ කැක්කුම දරා ගන්න බැරුව එහාට මෙහාට පෙල්ලි ඉඳලා හිතා ගන්න බැරි විදියට අපවත් වෙනවා. දැන් අපවත් වුණාට පස්සේ සාමාන්‍ය සම්ප්‍රදායද තමයි එදා පහෝදාම මේ අවසන් කටයුතු සිද්ධ කරලා දාලා ඒ කාමරයේ හිටපු ස්වාමින් වහන්සේගේ ඒ කුටියේ හිටපු ස්වාමින් වහන්සේ ඒ කුටියෙන් තියෙන සේරම දේවල් අස්පස් කරලා චීවර එහෙම තියා ගන්නවා නම් එදා කාලේ ඒ ඉන්න ස්වාමින් වහන්සේලා බෙදා ගන්නවා. ඒ වගේ මේ ස්වාමින් වහන්සේගේ චීවර ටිකත් බෙදා ගන්න යනකොට බුදුරජාණන් වහන්සේට දිවසින් ඇහෙනවා කෙනෙක් කෑ ගහනවා. මේක මගේ චීවරය අල්ලන්න එපා තියන්න මේක මගේ චීවරය ගාලා කෑ ගහන සද්දයක් ඇහුණා කියලා. දිවසින්. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ ඒ භික්ෂුන් වහන්සේලා අමතලා කියනවා ඔය කාමරේ දවස් 7ක් යනකල් ඔය කිසිම දෙයක් ගන්න එපා. කාමරය වහලා දාලා ලොක් කරලා වහලා දාලා තියන්න කියලා. දැන් මේ භික්ෂුන් වහන්සේලාට හරි පුදුමයි. අනිත් භික්ෂුන් වහන්සේලාට කවදාවත් කියන්නේ බඩු ටික කාමරේ දවස් 7ක් යනකල් තියන්න කියලා. මේ භික්ෂුන් වහන්සේට විතරක් ඇයි කියන්නේ කියලා. ඒ වෙලාවේදී මොකද කරන්න බුදුරජාණන් වහන්සේ සාධ්‍යයක් නැතුව 8 වෙනි දවසේදී කියනවා දැන් මේ තියෙන දේවල් විවර කරලා ගන්න කියලා. ඒ වෙලාවේදී භික්ෂුන් වහන්සේලා අහන ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඇයි ඔබ වහන්සේ අපිට දින 7ක් යනකල් මේ දේවල් පරිහරණය කරන්න එපා කියලා කිව්වේ? ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් භික්ෂුන් වහන්සේ මේ ස්වාමින් වහන්සේ අපවත් වෙනකොට අපවත් වෙලා තියෙන්නේ චීවරයට ආසාවෙන්. ඔය චීවරේ ඔබ වහන්සේලා මේ චීවරේ ගන්න කතා කරද්දී ඒ චීවරේ මැක්කෙක් වෙලා ඉපදිලා ඉඳලා තියෙන්නේ. මේ මැක්කෙක් වෙලා ඒ චීවරේ එහාට මෙහාට යමින් කෑක ගහ හිටියා මේ මගේ චීවරය කියලා. ඔබලා බැරි වෙලාවක් ගත්තනම් උන්වහන්සේ එතෙන්දී ඔබලාගෙන්
කෙරෙහි ද්වේෂයක් ඇති කරගෙන ඒ මැක්කා කියන ජීවිතේම අයින් වෙලා ගිහිල්ලා වැටෙන්නේ නිරේට කියලා. මේ මැක්කගේ ආයුෂ කාලය දින 7යි. ඒ දින 7 කාලයේදී මේ මැක්කා මැරිලා ගිහිල්ලා පෙර පිනක් පහළ වෙලා දිව්‍ය ලෝකේ ඉපදිනවා. එහෙනම් දිව්‍ය ලෝකේ උපදින්නවත් හම්බ වෙන්නේ නැහැ. අර චීවරේ අරගෙන කට්ටිය හිටියානම් අර ජීවිතේ දිහා බලන්න පින්නතුනේ මේ ජීවිත අපි කොයි ආකාරයෙන් මොන දේ කර කර හිටියත් අපේ ජීවිත අවිනිශ්චිතයිනේ. ඒ ස්වාමීන් වහන්සේ භික්ෂු ජීවිතයක්. එතකොට භික්ෂු ජීවිතයක් වෙලත් අර ආසාව කියන එක හිතේ වැඩිච්ච නිසා මොකද උනේ? ගිහිල්ලා උපදින්න වුණා තිරිසනෙක් වෙලා. අපි දන්නේ නැතුව අපේ කාලයේදී නම් එදා බුදුරජාණන් වහන්සේ හිටියා ඒ විදියට දින 7ක් යනකල් ගන්න එපා කියලා කියන්න හරි. දැන් අද කාලේ එහෙම දෙයක් සිද්ධ වුණොත් එහෙම කවුරු හරි භික්ෂුන් වහන්සේ නමක් ඒ අවශ්‍ය දෙයක් අරගෙන අපාත් වෙලා ඒ අපාත් වුණාට පස්සේ අනිත් භික්ෂුන් වහන්සේලා ඒ දේ ලබා ගත්තොත් එහෙනම් මොකද වෙන්නේ? අන්න ඒ භික්ෂුන් වහන්සේට යන්න වෙන්නේ කොහෙද? සමහර විට තිරිසනෙක් වෙලා ඉපදිලා එතන මුද්දේශය ඇති කරගෙන නිරේකාමී වෙන්න. ඔබේ නිවසේදීත් ඔහෙම වෙන්න පුළුවන්. මොකද ඔබ බලවත් ආසාව මුල් කරගෙන තමයි මේ හැමදේම කරන්නේ. නේ? එදිනදා ජීවිතයේ සැපවත් භාවයට පත් කරගන්න පුදුමාකාර ඇල්මකින් මේ දේවල් කරන්නේ. අපි ජීවත් වෙන්න කටයුතු කරන්න ඕන. ජීවත් වෙන්න කටයුතු කරද්දී අපි ඇලීම ගැටීම කියන දෙක ප්‍රහාණය කරමින් තමයි අපේ ජීවිතය සාර්ථක කරගන්න ඕන. අපේ ජීවිතයේ කොයි වෙලාවකත් ඇලීම් ගැටීම් රහිතව මේ මාර්ගය තුළ වඩා ගත්තේ නැත්නම් අපිට යන්න වෙන ප්‍රධානම කාරණය තමයි අපි බැඳීම් මුල් කරගෙන සකස් කරගෙන අර මං කියපු විදියට ආසාවෙන් මරණයටපත් වෙනවා. දැන් බලන්න අපි මේ රැකියා කරගෙන මේ විඳින්නේ දුකක් නෙමෙයිද එතකොට? නේ? කොයි වෙලාවේදී මරණයටපත් වෙයිද? නේ? තනාග තියෙන පිනිබිඳක් වගේ කියලා කියන්නේ. පින්නතුනි එහෙනම් මේ පිනිබිඳ කොයි වෙලේ බිමට පතිත වේද දන්නේ නැහැ. නේ? කොයි වෙලේ බිමට පතිත වේද දන්නේ නැහැ. ඒ වගේ අපේ ජීවිත අවිනිශ්චිතයි. නේ? සමහර දරුවෝ ඉන්නවා මව් කුස තුලදීම මියදෙනවා. නේ? මෙලව එළිය දකින්න කලින් මියදෙනවා. පෙර කරන ලද කර්ම විපාක. නේ? ඒ දෙමව්පියොත් ඒ වගේම දරුවොත් එකතු වෙලා කරපු විපාක තමයි මේ ඵල දෙන්නේ. පෙර සංසාරේ. නේ? සමහර කෙනෙක්ට කියන්න පුළුවන් ඒ වගේ විපාක දීලා එහෙම සත්වයක් නිරේගාමී වුණාම අද කාලේ බොහෝ ප්‍රත්‍යඥ පුද්ගලයන් හිතන්නේ කොහෙද ඔය නිරේ තියෙන්නේ? එහෙම එකක් තියනවද පේන්න? කවුද හොයාගත්ත විද්‍යාඥයෝ? කොහෙද ඕක තියෙන්නේ? බලන්නකො පින්නතුනේ මේ ප්‍රත්‍යඥ භූමියේ හැටි නේ? අද හොයන්නේ මේ භෞතිකවාදයට අනුකූලව භෞතික මාර්ගයට අනුකූලව විද්‍යාඥයන් මේ දේවල් හොයාගත්තද කොහෙද තියෙන්නේ ඔය දේ කියලා විශ්වාස කරන්නේ නැති මාර්ගයක්. හැබැයි බුදුරජාණන් වහන්සේ මේට අවුරුදු 2500කට බොහෝ ඉහතදී මේ බව නුවණින් දැක්කා. මේක පින්නතුනි මේ මිනිස්සෙක් මැරිලා ඉවර වෙලා තිරිසන් ලෝකයේ උපදිනවද, പ്രേත ලෝකයේ උපදිනවද, අසුර ලෝකයේ උපදිනවද, දිව්‍ය ලෝකයේ උපදිනවද, නිරේ උපදිනවද කියලා අපිට පියවි ඇහැට කවදාවත් දකින්න බෑ. ඒක දකින්න පුළුවන් ක්‍රමයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒක තමයි කෙනෙක් ආනාපාන සති භාවනාව වඩලා ඒ ආනාපාන සතිය තුළින් හෝ සමාධිය ප්‍රථම ධානය, ဒုတိ ය ධානය, තෘතිය ධානය, චතුර්ථ ධානය කියන මේ ධාන තල වලට වැඩලා ඒ ධාන තල ඔස්සේ ඒ ධානය තුල හතරවෙනි ධානය තුල බොහෝ කාලයක් ගත කරලා ඒ කරන්න ඕනේ ප්‍රතිපදාවන් අනුගමනය කරලා චුතෝපපාත ඥානය කියන එක පහළ කරගත්ත දවසට ඒ කියන්නේ චුත වෙලා ගිහිල්ලා ඉපදෙන්නේ කොහෙද කියලා දකින ඥානය තමන් ලබාගත් දවසක ඔබට පුළුවන් මේ සත්‍යය කොහෙද ගිහිල්ලා ඉපදුනේ කියලා දකින්න. එතකන් ඔබට දකින්න බෑ. පෘථග්ජන භූමියේ කාටවත් ඔය දේ දකින්න බෑ. ඔන්න දකින්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඕනනම් දකින්න ඒ ක්‍රමය අනුගමනය කරන්න ඕනේ. එහෙම දැක්කොත් ඔබට දකින්න පුළුවන් කොච්චර මේ සසරේ භයානකද කියලා. ඔබ ඒ සසරේ බියකර බව තේරෙන්නේ නැති නිසා තමයි පින්නතුනේ මේ බොහෝ පව් කරන්නේ. නේ?
ඔබ දුකට වැටෙන්නෙත් ඔය පව් කරන නිසා. හිතන්ඩ ඔබම ඔබ මෙනෙහි කරගන්නකො. ඔබ හැමදාම පංචසීලය සමාදන් වෙනවා. මම ප්‍රාණඝාතය සිදු නොකරන පුද්ගලයෙක් වෙනවා කියලා. හොරකම් කරන්නේ නැති කෙනෙක් පුද්ගලයෙක් වෙනවා කියලා සිල් සමාදන් වෙනවා. මේ පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ප්‍රණයති සත්‍යයෙන් නොමරීමේ ශික්ෂාපදේ මම සමාදන් වෙමි කියලා. මේ තුල බලන්නකෝ අර්ථය නේ. ඔබ සමාදානයක් වෙන්නේ අදිෂ්ඨානයක් වෙන්නේ මම මේක කරන්නේ නැහැ කියලා. හැබැයි ඔබ ඒක කරන්නේ නැහැ කියලා අනිත් පැත්තටම කරන්නේ ඒක නම් නේ. කූඹි ටිකක් මේස උඩ ඉන්නකොට දකිද්දී මම මේක පිහදලා දාන්න ඕනේ කියලා ලේන්සුවක් අරගෙන පිහදලා දාද්දී ඔය කූඹි ටික හැඹරිලා පොඩි වෙලා යනවා. ඒ හැඹරිලා පොඩි වෙලා යද්දී ඔබට මොකද වෙන්නේ? ඔබ අකුසල ධර්මයක් කරගෙන ඉවරයි. ඔබ දන්නවා මේ සත්තු ටික මැරෙනවා කියලා. නමුත් ඔබම හිතනවා නෑ මම මේක මරන්න නෙවෙයි පිළිදන්නේ මුන් ටික අයින් කරන්න කියලා. හැබැයි පින්නතුනි ඔබට විපාක අනිවාර්යෙන් ලැබෙනවා. ඒක නවතින්නේ නෑ. නේ? ඔබ දැනම ඔබ මදුරුවා මරනවා කියන්නේ ඔබ කල්පනා කරන්න මේ කයේ එක නියපොත්තක්වත් ඇඟිල්ලක්වත් හොලවන්න බෑ පින්නතුනි හිතන්නේ නැතුව. දැන් හිතන් කියන්න පුළුවන් මදුරුවා කනකොට එකපාරම ඇවිල්ලා වදිනවනේ කියලා. එහෙම කවදාවත් වෙන්නේ නැහැ. මේ සිත ඊටමත් වේගවත්ව ක්‍රියාත්මක වෙනවා. මේ සිත සාමාන්‍යයෙන් අභිධර්මයේ සඳහන් කරන්නේ චිත්තක්ෂණයක කාලයක් තුළ එක සිතක් නිර්මාණය වෙනවා කියලා. එතකොට චිත්තක්ෂණයක කාලයක් කියලා කිව්වේ උදාහරණයක් විදිහට මම දක්වන්නම් එක තප්පරයක කාලයක්. හොඳට මතක තියාගන්න එක තප්පරයක කාලයක් මේ උදාහරණයක් වෙන්නලා දෙන්නේ. ඒ තප්පරය 1000න් බෙදලා ඒන උත්තරේ නැවත 1000න් බෙදලා ඒන උත්තරේ නැවතත් 1000න් බෙදවුවත් මේ චිත්තක්ෂණයයි කියනක හොයන්න බෑ කියනවා. ඒ තරම් ඊටාම කුඩා එකක් තමයි චිත්තක්ෂණයක් කියන්නේ. එහෙනම් අපි තප්පරයක් ගත්තොත් මේ සිත් කෝටි ලක්ෂ ගාණක් නිර්මාණය වෙලා ඉවරයි. එහෙනම් මදුරුවා මරණවා කියන චේතනාව ඔබ තුළ සකස් වෙනවා. ඒ ඔබ තුළ සකස් වන නිසා තමයි ඔබ මේ අත ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් හිතනවා ඒ පිළිබඳව එක්කෝ කතා කරනවා ක්‍රියාවට නගනවා. ඔබ මේ ක්‍රියාවක් සිද්ධ වෙනවා නම් සිද්ධ වෙන්නේ අනිවාර්යයෙන්ම හිතීම තුළ. ඔබ හිතන්නේ නැතුව මේ දේ සිද්ධ වෙන්නේ නැහැ. වේගවත්කම නිසා මේ දේ සිද්ධ වෙනවා. එහෙනම් ඔබ මෙතෙන්දී කරන කර්මය විපාක ඔබට විඳින්න වෙනවා. නේ? එහෙනම් ඔබ මේ විදියට අකුසල ධර්මයන් තුළ ඔබ වැඩෙන පුද්ගලයෙක් බවට පත් වෙලා නැද්ද? එහෙනම් මේ අකුසල ධර්ම ටික ඔබ නොකර හිටියොත් නේ ඔබ එතනත් කරන්නේ බොරුවන්නේ මම ප්‍රාණඝාතයේ නම් ශික්ෂාපදයේ ප්‍රාණඝාතය නොකිරීමේ ශික්ෂාපදයේ සමාදන් වෙමි කියලා ඔබ කරන්නේ ප්‍රාණඝාතය කරන එකනේ. ඒ ප්‍රාණඝාතය කරන එක ඔබ සිද්ධ කරනකොට ඔබම එතනත් කියලා තියෙන බොරුවක් නේ. සමාදන් වෙනවා කියලා කරන්නේ අර වැඩේ නම් ඔබ කරන්නේ බොරුවක්. ඇයි මේ ඔබ සමාදන් වෙච්ච සීල් ටික ඔබට තියාගන්න බැරි? දැන් කියන්න පුළුවන් අපි කොහොමද හාමුදුරනේ ඔවත් එක්ක ඉන්නේ බොරුවක් කියන්නේ නැතෝ කොහොමද අපි බිස්නස් එකක් කරන්නේ නේ? ඇත්ත කියන්න. ඇත්ත කියලා බිස්නස් කරන්න. එහෙම නොකර අපේ ජීවිතයේ ධාර්මික පැත්ත නම් ගොඩනගන්න හම්බ වෙන්නේ නැහැ. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අපි අධාර්මික දේවල් කරන්න ගියොත් කවදා හරි ඒවට විපාක ලැබෙනවා. ධාර්මිකව යමක් කරොත් ඒක හැමදාම කරගෙන යන්න පුළුවන්. හැබැයි තවත් සමහරෙක් කියන්න පුළුවන් ඒ වුණාට හාමුදුරනේ ධර්මයට අනුකූලව යන අයටනේ අද තැනක් නැත්තේ. අධාර්මික යන අයට ඒ අයට හොඳට දියුණු වෙන්න පුළුවන්නේ. සල්ලි භාගෙ තියෙනවනේ, යාන වාහන තියෙනවනේ. පින්නතුනි ඔබ ඒ ගැන හිතලා ඒ වෙනුවෙන් කල්පනා කරලා ඔබත් ඒ දේවල් වලට පෙළඹෙන්න යන්න එපා. මොකද ඒ අයට ඒ අය කරන පව් ටික කවදා හරි දවසක විපාක විඳින්න වෙනවා. දැන් බලන්න අධාර්මිකව හම්බ කරපු අයට මේ කොරෝනා කාලයේදී දඬුවම් ලැබිලා නැද්ද කියලා හිතන්නකෝ. නේ? ඒ අය මොකද වෙලා තියෙන්නේ? සමහර විට නැත්තටම නැති වෙලා සමහරු ධාර්මිකව කරපු අය ධර්මයට අනුව කරගෙන ගියපු අය
ඒවා ඒ විදිහටම පවත්වාගෙන යන්න පුළුවන් වෙලා තියෙනවා. සමහරු මැරෙන්න මොහොතකට කලින් හරි පින්නතුනේ මේවා විපාක දෙනවා. මොකද ඔබ කළ පව් ටික මතක් වෙන්නේ ඔබටනේ. ඔබනේ දන්නේ. ලෝකයට බොරුව පෙන්වන්න පුළුවන්. මම හරි සිල්වත්, මම ගුණවත්, මම දහමින් යුතුව කටයුතු කරන කෙනෙක් කියලා ලෝකෙටම පෙන්වන්න පුළුවන්. හැබැයි ඔබේ සිතට ඒක කවදාවත් මග අරින්න බෑ. ඔබ මරණයට යන වෙලාවකදී ඔබට මරණයටපත් වෙන්න හේතු වෙන කාරණයක් තියෙද්දී ඒ තැනදී ඔබට ඒක මතක් වෙන්න පුළුවන්. ඔබ කරපු පින් ටික පසකට දාලා ඔබ අතින් වෙච්ච අකුසලයේ ඔබට නැවත සිහිපත් වෙන්න පුළුවන්. නේ? ඒ කාරණා ඔබ කල්පනා කරගන්න ඕනේ, මතක් වෙන්න ඕනේ. එතකොට පින්නතුනේ ඔබ කල්පනා කළ යුතු කාරණය තමයි මේ සංසාර චක්‍රය තුළ මේ විදියට අනන්ත අපරිමාණ දුක කියන කාරණයට පත් වෙලා ඔබ දන්නේම නැතුව ඔබ තුල අකුසල කර්මයන් බලවත් වෙලා ඒ අකුසල කර්මය තුල බොහෝ විපාක ඇති වෙන්න පුළුවන්. බොහෝ දුක්ඛම් කටළු ඇති වෙන්න පුළුවන්. ඔබ මැරෙන්න යන මොහොතේ හරි මේවා විපාක දෙන්න පුළුවන්. ඒක නිසා ඔබ විපාක ලබා ගනිමින් අකුසල ධර්මයේ හැසිරෙන පුද්ගලයෙක් බවට කවදාවත් පත් වෙන්න එපා. මොකද එහෙම වුණොත් ඔබේ ජීවිතය සම්පූර්ණයෙන්ම විනාශය කරා ගමන් කරන්න පුළුවන්. ඒක මහා දුකක් තුළ ඔබ හැසිරෙන පුද්ගලයෙක් බවට පත් වෙන්න පුළුවන්. ඒ නිසාම පින්නතුනි ඔබ හැම වෙලාවකම උත්සාහ කරන්න ඕන ඔබේ ජීවිතය හැම වෙලාවකම ධාර්මිකව කටයුතු කරන්න. මොකද මේ ධාර්මික ගමනක් යද්දී ඔබට දුක එන්න අඩු වෙනවා. මේ ඔබ උදාහරණයක් විදිහට හිතන්න පින්නතුනේ ඔබ දානයක් දීපුවාම ඒ දානි දීලා ඉවර වෙලා ඔබ සතුටු වෙනවනේ. නේද? ඔබ ඒ දානි දීලා ඉවර වෙලා ඔබ සතුටු වෙනකොට ඔබේ හිත පුදුමාකාර නිදහසක් දැනෙනවනේ. එහෙනම් ඔබ ළඟ තිබ්බ දෙයක් වටිනා වස්තුවක් ඔබ දන් දුන්නා. ඔබ වටිනා දෙයක් දන් දීම තුලින් ඔබ බොහෝ ආනිසංස ඒක රාශී කරගත්තා. ඒ විතරක් නෙවෙයි ඔබ තුල හටගත්තේ මහා සතුටක්. මහා සැනසීමක්, මහා සැපයක්. මේ සැපය ඔබ තුල හටගත්ත නිසා ඔබට තව දන් දෙන්න හිතෙනවා. ඔබ ළඟ තියෙන දේවල් ඔබට දන් දෙන්න හිතෙනවා. දීලා සතුටු වෙන්න. මේ සතුට කාටවත් ගන්න බෑ පින්නතුනේ. දන් දීලා ලබන සතුට කාටවත් ගන්න බෑ. කාගෙන්වත් උදුරලා ගන්නත් බෑ. දැන් උදාහරණයක් විදිහට හිතන්න මම ඔබට ධර්ම දාණය දෙනවා. මේ ධර්මයේ දාණය දීලා ලබන සතුට, සැනසීම, ඒ වගේම මගේ ගමනට නිවනට විවර වෙන මාර්ගය කාටවත් හොරකම් කරන්න පුළුවන්ද? මාව මැරුවත් ගන්න පුළුවන්ද? ගන්න බෑ කාටවත්. හැබැයි ඔබේ තියෙන වටපිටේ එකතු කරගත්ත ඔබේ අම්මා තාත්තා, ඔබේ දරුවෝ, ඔබේ ඥාති ටික, ඔබේ ගෙවල් දොරවල් ටික, ඔබ මහන්සියෙන් හරි හම්බ කරගත්ත ධනය ටික, සමහර විට ඔබ මහන්සියෙන් හරි හම්බ කරගත් යාන වාහන ඉඩකඩම් ටික, මේ හැම දෙයක්ම මොකද වෙන්නේ? නැති වෙලා යන්න පුළුවන්. මේ සියල්ලම නැති වෙලා යනවා. දවසකදී අනිවාර්යෙන් නැති වෙලා යනවා. හැබැයි ඒ නැති වෙලා ගියාට අපි කරපු දන් දීපු පින් ටික, ධර්මයේ හැසිරලා ලබාගත් කුසලයේ ටික අපිට කවදාවත් නැති වෙන්නේ නැහැ. පින්නතුනේ ඒකයි අපි හැම වෙලාවකම උත්සාහ කරන්න ඕනේ. මේ ධම්මානුධම්ම පටිපදාව තුළ අපි හැසිරෙන්න ඕනේ. ඒ ධම්මානුධම්ම පටිපදාව තුළ අපි ක්‍රියාත්මක වුණොත් විතරයි පින්නතුනේ අපිට මේ දුකෙන් ක්‍රමයෙන් ගැලවෙන්න පුළුවන් වෙන්නේ. අවසානයේදී අපි සාමාන්‍යයෙන් ඔය බෝධි පූජා කරනකොටත් කියන කතාවක් තමයි මොකද්ද? මරණයේදී මට බුදු ගුණ සිහි වේවා කියලා. නේ? පින්නතුනි අපි ඉන්න කාලේදී පව්කම් කරලා ඉන්න කාලේදී අකුසල වඩලා ඔබට මැරෙනකොට මතක් වෙයිද බුදු ගුණවත්? හිතන්නකෝ දැන් ඔබ දවසකට කී පාරක් නම් ඔබ සීල් සමාදන් වෙලා දවසකට සාමාන්‍යයෙන් ධර්මයේ හැසිරෙන කාලය කොච්චරද කියලා ඔබ හිතන්නකෝ. සාමාන්‍යයෙන් අපේ වෙන් කරමුකෝ පැයක් දවසකට. නේ?
දවසකට ඔබ පැයක් ධර්මයේ හැසිරෙනවා. ඊට වඩා වැඩි අයත් ඇති, අඩු අයත් ඇති, නැත්තරම නැති අයත් ඇති. නේ? අපිට කොහෙන්ද හාමුදුරනේ ඔවට වෙලාවක් කියලා කියන අයත් ඇති. නේ? හැබැයි ඔබට කාලය පැයක් වෙන් කරන්නකෝ. එතකොට දවස් 7ට පැය 7යි. එතකොට මාසෙට පැය 30යි. ඊට පස්සේ අවුරුද්දට බැලුවොත් අවුරුද්දට පැය 360යි. නේද? ගණන් පාඩමකුත් තියෙනවා. දවස් පැය 360යි. පින්නතුනේ මේ පැය 360 අමතරව ඔබ පොයට සිල් සමාදන් වෙලා ඔබ පැය 10ක් විතර කාලය ඔබ ධර්මයේ තුල හැසිරෙනවා කියලා ඔබ හිතන්නකෝ. එතකොට අවුරුද්දට පැය ගත්තොත් දැන් අවුරුද්දට පොය 12යි පැය එහෙම වුණොත් පැය 120යි. 12 වැඩි කිරීම 10 120යි. එතකොට මෙතන 120යි අතන 360යි බලනකොට ඔක්කොම 400 කීයක් තියෙනවද? අපි ඉතින් දැන් ගණන් ටික හදා ගන්න ඕනේ. 480ක් තියෙනවා. මේ 480 අපි බෙදන්න ඕනේ පැය 24න් දවස් කීයද කියලා හොයාගන්න. අන්න අපි මේක පැය 24න් බෙදුවොත් එන්නේ අවුරුද්දටම දින 20යි. බලන්න පින්නතුනේ එතකොට අපි මේ ධර්මයේ හැසිරලා තියෙන්නේ අවුරුද්දටම දින 20යි. දින 360කින් දින 20යි. අපිට ඇති වේද අවසානයේ බුදුගුණ සිහි වෙලා අපිට මැරෙන්න? එහෙනම් අපි කොතනද ඉන්නේ කියන කාරණේ හිතන්න ඕනේ. ඒකයි අපි මේ ධර්ම මාර්ගයට එහෙමනම් ප්‍රවිෂ්ඨ වෙන්න ඕනේ, ප්‍රවිෂ්ඨයක් හදා ගන්න ඕනේ. කුමක් සඳහාද? මේ දුකෙන් ගැලවෙන්න. ඉපදිලා ඉන්න සෑම කාලයකදීම උදේ ඉඳලා හවස් වෙනකල් ගත්තොත් සමහරව නැගිටින්නේ උදේ පාන්දර හිතේ කලකිරීමෙන්. සමහර විට බොහෝ දුකකින්, සමහර විට වෛරයකින්, සමහර විට දැඩි ලෝභයකින්, ඊර්ෂ්‍යාවකින්, කුහකකමකින් එහෙම උදේ නැගිට්ටාම බලන්නකො ඔබේ දවසම ඉවරයිනේ කාලකන්ණි වෙලා යනවනේ. මුළු දවසම මේ විදියටනේ ඔබට සිතුවිලි ගොඩනගන්නේ. උදාහරණයක් විදිහට හිතන්න ඔබට දේශ සහගත සිතුවිල්ලක් ඇති වෙනවා. ඒ දේශ සහගත සිතුවිල්ලත් එක්ක ඔබ උදේම නැගිටින්න ද්වේෂයෙන් නම් නිදා ගන්න දෙන්නේ නැහැ ටිකක් වැඩිපුරවත් කියලා ඔබ තරහින් නම් නැගිටින්නේ. නැගිට වෙලේ ඉඳලා ඔබ තුල අකුසල සිතුවිල්ලත් එක්ක නේද ඔබ ක්‍රියාත්මක වෙන්නේ. ඒ අකුසල සිතුවිල්ලත් එක්ක ඔබ ක්‍රියාත්මක වෙවි ඔබ ගමන් කරනවා. ගමන් කරලා ඉවරලා ඔබ දුකටමපත් වෙනවා. නේ? ඒකනේ සිද්ධ වෙන්නේ. එතකොට ඒ විතරක් නෙවෙයි ඔබ දේශය කියන එක තව වැඩි වෙනවානේ. දැන් ඔබ නැගිටලා එනකොට උදේම පෝසෙක් හරි මොකෙක් හරි සතෙක් ඇවිල්ලා ගෙදර ඉස්සරහා පුටු සෙටියේ මේ නිදාගෙන ඉන්නවා. කොහෙදෝ ඉන්න සතෙක්. දැන් ඔබ තුල අර ද්වේෂය මොකද වෙන්නේ? අන්න තව වැඩි වෙනවා. දැන් මේ පෝසා නිකන් නෙවෙයි පුටු සෙටියේ ඉඳලා ඉවරලා පුටු සෙටිය හාරලා. දැන් මොකද වෙන්නේ? දැන් ඊටත් වඩා දැන් තරහයි. දැන් මොකද කරන්නේ? උදේ පාන්දර දැන් ඉතින් කරන්න දෙයක් නැහැ. පූසටත් හොඳටම වෙන මොකද කරන්නේ? ඔන්න ගිහිල්ලා උයනවා. උයලා ඉවර වෙලා දරුවෝ ටික පාසල් යවන්න තියෙනවා, නැත්නම් මහත්තයා වැඩට යවන්න තියෙනවා. මේ ටිකත් කරනකොට මහත්තයාට තරක්කුයි කියලා මහත්තයත් කෑ ගහනවා උයලා නැහැ තාම කියලා. මොකද වෙන්නේ? අන්න දැන් ඔබ තාමත් තරහින් ඉන්නේ. ඔබ ඒ ටිකත් ඉවර කරලා මිදුල අතු ගන්න යනවා. අතු ගන්න යනකොට ඒ සත්‍යක් ජරා කරලා. දැන් බලන්න පින්නතුනේ මෙහෙම වැඩ ටිකක් ඔබට වුණොත් එහෙම මොකද වෙන්නේ? ඔබ දවසම තරහින් ඉන්නේ. මේ ගෙවල් දොරවල් අස් කරලා ඉවරලා මිදුලට බහලා මිදුල සුද්ධ කරලා ඉවරලා ආපහු ගෙට එනකොට දරුවෝ ටික ආපහු ගෙදර අනිත් පැත්ත පෙන්නලා තිබ්බොත් මොකද කරන්නේ? ඇඳන් ටික හදලා නැහැ, කෝප්ප රෙමේ දාලා සාලේ සම්පූර්ණයෙන්ම හැඩි කරලා තිබ්බොත් එහෙම ඔබට මොකද හිතෙන්නේ? තරහ වැඩි වෙනවා තව. එහෙනම් මේ අපි ගැටීම් කියන දේවල් අපි ජීවිතේ හැමදාම සිද්ධ කරගෙන යනවනේ. දවසකට එක පාරක් හරි ඔබට කේන්ති වෙන අවස්ථාවක් නැද්ද? ඔබ කල්පනා කරන්න ඔබ ඒ කේන්ති ගන්න අවස්ථාවේ ඉන්නේ හදන සිතුවිල්ල ඔබට නිරේගාමී සිතුවිල්ල.
ඔබ ඉපදෙනකොට ඉපදෙන්න නිරේගාමී වෙන සිතුවිල්ලක් සකස් කරනවා. එතකොට මේ සකස් කරන මාර්ගය දිහා ඔබ බලද්දී ඔබ මහා දුක්ඛම් කටළු ගොඩකට ඔබ මැදි වෙලා සමහර විට අර ද්වේෂය නිසාම ඔබ අප්‍රසන්න පුද්ගලයෙක් වෙලා කාටවත් ප්‍රසන්න භාවයක් හටගන්නේ නැහැ. කවුරු ගැනවත් ප්‍රසන්න භාවයක් හටගන්නේ නැහැ. ඔබ ගැන අප්‍රසාදයමයි හටගන්නේ. අනිත් බලන කෙලා Tamanට වෛරී චේතනාවෙන් බලන්නේ, ඊර්ෂ්‍යාවෙන් බලන්නේ. ගණන් ගන්නේ නැහැ කවුරු. මෙහෙම වුණොත් පින්නතුනේ අපේ ජීවිතේ මොන වගේ වේවිද? අපේ ජීවිත අපිටම එපා වේවිනේ. නේ? එපා වෙනවා. දේශයෙන් කටයුතු කරත්. ඒක නිසා අපි හැම වෙලාවකම බලන්න ඕන පින්නතුනේ මේ දුකෙන් මිදෙන මාර්ගයකට යා යුත්තේ කොහොමද කියලා. දැන් ඔබ තරුණ කාලේ හොඳින් ගත කරනකොට තමයි මේ වැඩ ටිකක් මම පෙන්නලා දුන්නේ. දැන් වයසට යනකොට ඒ විතරක් නෙවෙයිනේ. මේ වයෝවෘද්ධ වෙනකොට මේ හන්දි කැක්කුම් වේදනා ඇති වෙනකොට Tamanට අවුරුදු 50යි 60යි 70යි කියලා මතක් වෙනකොට මම දැන් මැරෙන්න ළඟයි වගේ කියලා මතක් වෙනකොට මේ කකුල් වල වේදනා දරා ගන්න බැරි වෙනකොට ඉඳගත්තාම නැගිට ගන්න බැරි නැගිට ගන්නකොට ඉඳ ගන්න බැරි ඊට පස්සේ ප්‍රෙෂර් වැඩි කොලෙස්ටරෝල් වැඩි මේ දේවල් වැඩි කියලා දැනෙන්න ගන්නකොට ඔබට පුදුමාකාර බයක් ඇති වෙනවා. ඒ බය ඇති වෙන්නේ පින්නතුනේ පව් වැඩ කරන අයට. කවදාවත් කුසල් වඩන කෙනෙක්ට මේ බය ඇති වෙන්නේ නැහැ. මොකද කුසලයේ වඩන කෙනා දන්නවා මේ ධර්මය කියන්නේ මොකක්ද කියලා. දහම තුළ හැසිරෙන්න ඕනි කොයි ආකාරයෙන්ද කියලා අවබෝධයකින් ඉන්නේ. එතකොට ඒ අවබෝධයෙන් ඉන්න කෙනා දන්නවා මම මැරෙනවමයි කියලා. දැන් අද කාලේ තරුණ කෙනෙක් කිව්වොත් එහෙම ඔබ අනාගතයේදී අනිවාර්යෙන් මැරෙනවා කියලා ඔබ බඳින්න ඉන්න කෙනෙක් හරි විවාහයට ඉන්න කෙනෙක් හරි දරුවෙක් හරි කිව්වොත් එහෙම ඔබ මොකද කියන්නේ? අනේ එහෙම කියන්නවත් එපා කියලා කටවහනවනේ නේ? නේ? ඇයි කැමති නැහැ මේ මරණය කියන වචනේවත් අහන්න කැමති නැහැ. ඒ පෘථග්ජන භූමියේ ඉන්නකොට. එහෙනම් මේ මරණය කියන වචනේ අහන්නවත් කැමති නැත්තේ පෞකාර සිතුවිලි අපිටල ගොඩ නැගෙනකොට අපි ඇත්ත තේරුම් ගන්න උත්සාහ කරන්නේ නැහැ. නේ? අපේ මරණය ගැන අපි හිතන්නවත් කැමති නැහැ. අපේ මරණය ගැන අපි හිතන්නවත් කැමති නැති තැනදී අපි හැම වෙලාවකම අකුසල චේතනාවන් තුළමයි හිත පිහිටවා ගන්න. ඇයි? හැමදාම ජීවත් වෙන්න බලන්න. නැවගිනුණා බෑන්චෝන් කිය හරි නේද? නේ? කොහොම හරි සැපවත් ජීවිතයක් බවට පත් කරගන්නවයි බලන්න. නේ? මොන ආකාරයෙන් හරි ගහලා හරි බැනලා හරි අනිත් එක හිටපන්කෝ මං ඕකට හොඳ වැඩක් කරන්නම් ඕක පාගලම තමයි මම නැගිටින්නේ. අද සිතුවිලි වලින් ගොඩ නැගෙන්න පුළුවන්. නේ? ඔබ එහෙනම් අද පටන් ගන්න ඕනේ ඔබ ගැන හිතන්න. මෙච්චර කල් ඔබ අම්මා තාත්තා ගැන දරුවෝ ගැන ඥාති ගැන ගෙවල් දොරවල් යාන වාහන ගැන නේ බිස්නස් ගැන මේ දේවල් ගැන වැඩිපුර කාලයක් ගත කරලා හොයා හිටියත් නම් අද දිනේ ඔබ උත්සාහ කරන්න ඕනේ මේ දේවල් වලින් ටිකක් අඩු කරලා හරි කමක් නැහැ. නැත්තම් ඒ දේවල් කරන ගමන් මේ ධර්මයට නැඹුරු වෙච්ච පැත්ත මම තව වැඩි කරනවා කියන චේතනාව පහළ කරගන්න. ආන්ගේ කාරණය හිතේ ඇති කරගත්තොත් විතරක් ඔබට මේ ධර්මයේ කියන තුලින් ඔබට ප්‍රබෝධයක් ලබන්න පුළුවන්. සතර අපායේ වැටෙන එක නතර කරගන්න පුළුවන්. දුකට වැටෙන එක නතර කරන්න පුළුවන්. මොකද මේ සතර භයානකයි කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නලා දුන්නා. නේ? සංසාර දුක්ඛ මහබ්බය කියලා කිව්වා. සංසාර රෝගා මහබ්බය කිව්වා. මේ රෝගයේ තරම් භයානක එකක් තවන්නේ නැහැ. එහෙනම් මේ රෝගයට මැදි වෙලා සිටින ඔබ මේකෙන් ගැලවෙන්නේ කොහොමද? දුකට අහු වෙලා ඉන්නේ ඔබ සැනසීම ලබන්නේ කොහොමද? ඔබ ඉපදුනා නම් ඔබ මැරෙනවා. පත්‍යාසය වේදා මරණං ආගතං සෝ. ඉපදුනා නම් ඔබ මැරෙනවා. ඉපදෙනා නම් ඔබ ලෙඩ වෙනවා. ඉපදුනා නම් ඔබ වයසට යනවා. ඔබ කොච්චර ඔය කෙස් ටික හැඩ කරලා නියපොතු ටික පිරිසිදු කරලා හැඩ කරලා නේ ඊට පස්සේ ලිප්ස්ටික් ගාලා කියුටස් ගාලා කොච්චර කොණ්ඩේ ස්ට්‍රේට් කරලා හැඩ වැඩ දාගෙන හිටියා. මේ කය සරසමින් මේ කය හොඳට ලස්සනට අඳලා තියාගෙන හිටියා. මේකප් කරගෙන හිටියත් පින්නතුනේ අපි මැරෙන්න නවතිනවද?
ලෙඩ වෙන එක නතර වෙනවද? වයසට යන එක නතර වෙනවද? නැහැ. මේ දේවල් වෙනවා. එහෙනම් ගඳ ගහන එකවත් නතර වෙනවද? මේ ශරීරේ අපි සෙන්ට් එකක් ගහගෙන හිටිය පමණින් මේක ගඳ ගහන එකවත් නතර වෙනවද? නතර වෙන්නේ නැහැ පින්නතුනි. එහෙනම් මේ දිහා අපි බලනකොට අපි මේ කොච්චර මොන දේවල් කරන් මේ කයේ හටගන්න වේදනාවක් නතර වෙන්නේ නැහැ. සිතේ හටගන්න වේදනාවක් නතර වෙන්නේ නැහනේ. මනසේ හටගන්න වේදනාවක් නතර වෙන්නේ නැහනේ. මේ දේවල් නතර වෙන්නේ නැත්නම් අපි මේ කරන දේවල් වලින් ඇති ඵලයක් නැහනේ පින්නතුනි. එහෙනම් අපිට මානසික සුවය ලබන්නවත් අඩුම තරමේ මේ ආත්මයේදී නේ ඉන්න කාලෙදී හිත සුවපත් කරගෙන වාසය කරන්න. කය ලෙඩ වෙන එක නතර කරන්න බැයි නම්, කය වයසට යන එක නතර කරන්න බැයි නම්, මරණයට පත් වෙන එක නතර කරන්න බැයි නම්, මේවා තුලින් හටගන්නේ මහා දුක් ගොඩක් නම්, හැබැයි ඒ වුණාට අපේ හිත සුවපත් කරන්න පුළුවන්. කය ලෙඩ වෙන එක නතර කරන්න බෑ තමයි. මොකද ඔබට දරුණු ඔලේ කැක්කුමක් ඇදුනොත්, බඩේ කැක්කුමක් ඇදුනොත් පම් පෙර මතක් කරා වගේ ඒ මොහොතේම ඔබ කල්පනා කරන්න ඔබ ගිහිල්ලා කොහෙට හරි වෙලා ඉන්න එකට කරන්නේ. ඔබ මරණයටපත් වෙන වෙලාවේ ඔබ හිතන්නකෝ. නේ මරණයටපත් වෙන්න යන මොහොතේ හිතනද ඔබ විසින් අර ඔළුවේ කැක්කුම දරා ගන්න බැරුව හිටියා වගේ මේ ඊට පස්සේ තුවාලයක් හැදුනොත් ඒ තුවාලේ වේදනාවේ කැක්කුමෙන් දරා ගන්න බැරුව හිටියොත් එහෙම අපි කොහොමද මැරෙන්න යන වෙලාවේ මේ මරණය දරාගන්නේ? අපි මේ මරණය දරා ගන්න බැරි තැනදී අපි කොහොමද සිතුවිල්ලක් සකස් කරගන්නේ? සමහර වෙලට ධාර්මික සිතුවිල්ලක් ඇති කරගෙන නැවත භවයකට යන්න අපිට කවදාවත් කියන්න බෑ පින්නතුනි ඊළඟට උපදින්නේ කොහෙද කියලා. පෘථග්ජන භූමියේ නම් ඉන්නේ. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔබට යන තැන ඔබේ ජීවිතේ ඊළඟට නැවත උපදින තැන හරියටම කියන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්න පුළුවන් කියලා. ඒ පුද්ගලයන් තමයි සෝතාපට්ටි, සකදාගාමි, අනාගාමි, අරිහත් කියලා. අන්න සෝතාපට්ටි පුද්ගලයාට පුළුවන් තමා තුළින්ම මේ ධර්මය දැකලා තමන් සතර අපායේ වැටෙන්නේ නෑමයි කියලා ප්‍රත්‍යක්ෂ කරගන්න. ඒක නිකම්ම බෑ. ඒකට යන්න ඕන ප්‍රතිපදාවක් තියෙනවා. අඩුම තරමේ පෙන්නලා දෙනවා බුදුරජාණන් වහන්සේ මේ බුද්ධ ශාසනය තුල තියෙන රත්නයන් පිළිබඳව. නේ පහරාද අසුරේන්ද්‍රයට දවසක් කතා කරලා බුදුරජාණන් වහන්සේ අහනවා පහරාද මේ බුද්ධ ශාසනයේ තියෙන වටිනාම රත්නයන් මොනවද කියලා. ඒ වෙලාවේ පහරාද අසුරේන්ද්‍ර කියනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ මහ මොහොතේ තියෙන මහා වටිනා රත්නයන් තමයි මුතු මැණික් රන් රිදී ආදී මේ දේවල්. බුදුරජාණන් වහන්සේ අහනවා මේ පහරාදගෙන් මේ මහා මොහොතේ තියෙන රත්නයන් මොනවද කියලා. තියෙනවද එහෙම જાති කියලා. ඒ වෙලාවේ තමයි මේ පහරාද කියන්නේ ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේකේ බොහෝ වටිනා දේවල් තියෙනවා. අයිතිකාරයෝ නැහැ. ගන්න අයිතිකාරයෝ නැහැ මේකේ. මේ රන් රිදී මුතු මැණික් මේ සේරම තියෙනවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ වගේ තමයි පහරාද මේ බුද්ධ ශාසනයේ ගැඹුරට යන කෙනාට හම්බ වෙනවා වටිනා රත්නයන් 37ක්. හැබැයි ඒක තියෙන්නේ ගැඹුරේ. උඩින් අතපත ගන්න කෙනෙකුට නෙවෙයි. ඒ තමයි පෙන්නලා දෙනවා වටිනාම රත්නයන් 37. මොනවාද? සතර සතිපට්ඨානය, සතර සම්‍යක් ප්‍රදාන වීරිය, ඒ සතර ඉද්ධිපාද, පංච බල, පංච ඉන්ද්‍රිය, ඊට පස්සේ සත්ත බොජ්ජංග ධර්ම, ආර්ය අෂ්ටාංග මාර්ගය. මේ තමයි බුද්ධ ශාසනයේ තියෙන වටිනාම රත්නයන් 37 කියලා. මේ 37 ලබා ගන්න කෙනා මේ සසර දුකෙන් ගැලවෙනවා, නිදහස් වෙනවා කියලා. ඒකේ අපේ ඉසිපතනාරණ්‍ය සේනාසනයේ භාවනා මධ්‍යස්ථානවල අපි සිද්ධ කරන දෙයක් තමයි මේ සතර සතිපට්ඨාන භාවනා වැඩසටහන. සෙව් දින භාවනා වැඩසටහන් විදියට මේ සත් දින භාවනා වැඩසටහන් නේවාසික අනේවාසික වැඩසටහන් විදියට පවත්වනවා. මේ දේශනාවන් පවත්වද්දී ඒ සතර සතිපට්ඨානය ඒ කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියන මේ සතර සතිපට්ඨානයම සම්පූර්ණයෙන්ම
භාවනා කර්මස්ථානයන් සමග වඩන්නේ කොයි ආකාරයෙන්ද කියලා සම්පූර්ණයෙන් පෙන්නනවා. මේ තැනට එන්න නම් අපේ නිරතුරුවම මේ ධර්මයත් එක්කම වාසය කරන්න වෙනවා. එතකොට අපි මේ සතර සතිපට්ඨානය වඩනවා නම් මේ සතර සතිපට්ඨානය වඩන කෙනාට අන්න සතර ඉද්ධිපාද ඊට පස්සේ පංච බල පංචේන්ද්‍රය සත්ත බොජ්ජංග ධර්ම ආදී මේ බෝධි අංගයන් නිවනට හේතු වන අංග කියලා කිව්වේ බෝධි අංග. අවබෝධයට පත් වෙන අංග. සම්බෝධියට පැමිණෙන්න හේතු වෙන අංග. බෝධි අංග කියලා කිව්වා. එහෙනම් මේ තමයි කිව්වේ සත්‍යස් පාක්ෂික බෝධි ධර්මයන් කියලා. මේ සත්‍යස් පාක්ෂික බෝධි ධර්මයන් තමයි මේ බුද්ධ ශාසනයේ තියෙන වටිනාම රත්නයන් ටික. මේ වටිනා රත්නයන් අපි ලබා ගත්තොත් අපිට ජීවිතේ ගොඩ දා ගන්න පුළුවන්. මේ කය ලෙඩ වෙන එක නෙවෙයි. මේ කය වයසට යන එක නෙවෙයි. මේ මැරෙන එක නෙවෙයි. මැරෙන්න යනකොට ලෙඩ වෙනකොට ඇති වෙන සිත වේදනාකාරී සිතක් බවට පත් නොකරගන්න සිතක් හදාගන්න පුළුවන්. වයසකට යනකොට කයේ වේදනාව දැනෙනකොට ඒ කයේ වේදනාව දරාගන්න පුළුවන් සිතක් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. අපිට මැරෙන්න යනකොට ඒ මරණයේදී මරණයට බියවී ඉන්න සිතක් නෙවෙයි මරණය දරාගන්න පුළුවන් සිතක් අපිට ඇති කරගන්න පුළුවන්. සිතුවිල්ලක් නිර්මාණය කරන්න සිතක් නිර්මාණය කරන්න පුළුවන්. එහෙනම් අපිට මේ භාවනාවන් වඩනකොට සිත සුවපත් කරන්න පුළුවන්. හැබැයි කයේ වේදනාව තුළින්ම සිත සුවපත් කරන්න පුළුවන්. දැන් බලන්න අපි කයට වේදනාවක් ඇති වෙනකොට ඒ වේදනාව දරා ගන්න බැරුව පැත්තකට ගිහිල්ලා නිදාගෙන ඉද්දී අපිට පුළුවන් වෙන්න ඕනි යම් දවසකදී මේක දරාගෙන ඉඳලා අපිට මේ වේදනාව තීද්දී ඊතුරු වැඩ ටික කොහොම හරි කරන්න පුළුවන් ශක්තියක් ඇති කරගන්න. ඒකයි පුංචි උදාහරණයක් මම කියන්නම්. ඔබේ අතේ කකුලේ කොහේ හරි මදුරුවෙක් කෑවොත් ඔය මදුරුවා කනකොට ඔබ S2 පියාගෙන ඔය මදුරුවාට මෛත්‍රී කරන්නකෝ. ඔබට වේදනාව දැනෙයි. හැබැයි ඒ වේදනාව දැන්නට ඔබ මේ මදුරුවා එලවන්න යන්නේ නැතුව ඒ මදුරුවා ලේ ටික බීලා යනකල් සම්පූර්ණයෙන් ඔබ ඒ මදුරුවාටම මෛත්‍රී වඩ ඉන්න දැස් පියාගෙන ඔබ ඒ විදියට එක පාරක් දෙපාරක් තුන් පාරක් 10 පාරක් ආදී කරනකොට ඔබ දන්නේම නැතුව ඔබට ඒ වේදනාව ඉවස ගන්න පුළුවන්. ඒ වේදනාව ඔබට දරා ගන්න පුළුවන්. එතකොට ඒ වේදනාව දරා ගන්න පුළුවන් කියලා කියන්නේ අන්න බලන්න. එතකොට අපි අන්න එක දෙයක් අපි පුරුදු වුණා. කයේ ඇති වෙන වේදනාවක් දරා ගන්න පුළුවන් සිතක් අපි ඇති කරගත්තා. ඒ විදිහට අපිට බැහැ පින්නතුනි අපිට මේ කය ලෙඩ වෙනකොට ওই විදිහට සිත සකස් කරගන්න හැම වෙලාවකම මෛත්‍රියෙන් අපි දකින්න පුළුවන්. එහෙනම් අපි මේ හැම තැනකටම ගමන් කරන්න කලින් පින්නතුනි මේ බුද්ධ ශාසනය තුළ මේ සතර සතිපට්ඨානය වඩනවා කියන කාරණය තුලත් හිත පිහිටවා ගන්නකොට ඒ සෑම දෙයකට මේ විදර්ශනා ප්‍රඥාව ඇති කරගන්න කලින් අපි මේ දුක යටපත් කරගන්න නම් අපි කල යුතු දෙයක් තියෙනවා. ඒ තමයි අපේ තුල හටගන්න නීවරණ ධර්මතාවයන් අපි යටපත් කරගෙන තියෙන්න ඕනේ. අපි මොන කර්මස්ථානයේ වඩන්න ගියත් විදර්ශනා සාමාන්‍යයෙන් අපි බැලුවොත් අපි මෛත්‍රී භාවනාව නැත්නම් කායානුපස්සනාව චිත්තානුපස්සනාව භාවනා කර්මස්ථාන ඊට පස්සේ අපි හේතුඵලය පංචස්කන්ධය පංච උපාදානස්කන්ධ මේවා දකිනකොට මේවා දකින්න කලින් අපි තුල හටගන්න මේ නීවරණ යටපත් කරගෙන තියෙන්න වෙනවා. මොනවද නීවරණ? ඔබේ ජීවිතේ හැම වෙලාවකම බලන්නේ ඔබේ ජීවිතේට දේවල් ලං කරගන්නනේ මගේ කියලා උපාදානය කරගන්නනේ. ඇයි මේ උපාදානය කරන්නේ? ඇයි තමා තුළ තෘෂ්ණාව හට ගන්න නිසා නේ. එහෙනම් මේ ආසාව කියන එක බලවත් වෙලා තියෙන තැනදී බලවත් ආසාවක් තියෙන තැනදී අපිට විදර්ශනාවක් කරන්න බෑ. එහෙනම් විදර්ශනාව කරන්න බැරි බලවත් ආසාව අපි යටපත් කරගන්න වෙනවා. ඊට පස්සේ තව තියෙනවා තරහව. ඔබ තුළ තරහව හටගත්තොත් ඔබ තරහෙන් ඉන්න වෙලාවක ගිහිල්ලා භාවනා කරපන් ගියොත් එහෙම භාවනා කරන්න යනවද? දැන් ගිහිල්ලා මේ අනිත්‍ය මෙනෙහි කරන්න කියලා කිව්වොත් එහෙම තරහෙන් ඉන්න වෙලාවක
මොකද කරන්නේ? කියපු එකාටත් බැනලා තමයි ඊට පස්සේ යන්නේ. නේ? කියපු කෙනාටත් බැනලා තමයි යන්නේ ඊට පස්සේ. ඇයි? බෝන්නම් කරගනින් කියලා. ඇයි මතක් වෙනවද ඒ වෙලාවේ අනිත්‍යය? නෑ අර ද්වේෂය වැටෙන්නේ. නේ? එහෙනම් මේ බලවත් ආසාව තියෙන තැනදීත් මේ දේ වෙඩෙන්නේ නෑ. එහෙනම් තරහව තියෙන තැනදීත් වැඩෙන්නේ නෑ. නේ? ඒක නිසා තමයි මේව යටපත් කරගන්න වැඩක් කරන්න තියෙනවා. ඒක මම කියලා දෙන්නම්. ඊට පස්සේ ආසාව තරහ ඊට පස්සේ තව එකක් තියෙනවා හිතේ දුවන ගතිය. බලන්න ඔබේ හිත දුවන ගතිය යොත්තයි නම් දැන් බුදුරජාණන් වහන්සේ උපමාවක් පෙන්නලා දෙනවා නාග රූපමං චිත්ත මිදන්ට අපෙත්වා කියලා. මේ සිත නගරයක් වගේ කියලා කියනවා. ඒ කියන්නේ නගරයේ උදාහරණයක් අරගෙන බලන්න කාර්ය බහුල ස්වභාවයන් නගරයක් තුල තියෙන්නේ නේ. අර මෙහෙන් වාහන යනවා, කඩවල වල මිනිස්සු පිටිලා, එහෙම මිනිස්සු යනවා. මේ කලබලකාරී ගතියන්නේ ඒ වගේම තමයි මේ සිතත් කියනවා. මේක නගරයක් වගේ එහාට මෙහාට දුවන ඉවරයක් නෑ. එහෙනම් හිතේ දුවන ගතිය වැඩි නම් හිතේ දුවන ගතිය වැඩි වෙන්නේ අපි තුල වැඩි බලවත් ලෙස ආසාව තියෙනකොට. මේ ආසා කරන්න ඒ ගැන හිතනවා, ඒ ගැන කතා කරනවා, ඒ වෙනුවෙන් ක්‍රියා කරනවා. නේ? නැද්ද? දැන් අපි ආසා කරන්නේ නැති දෙයක් වෙනුවෙන් හිතන්න කැමතිද? ආසා කරන්නේ නැති දෙයක් ගැන හිතන්න කැමතිද? කතා කරන්න, ක්‍රියා කරන්න කැමතිද? නේ? උදාහරණයක් විදිහට හිතන්න ඔබ අල්ලපු ගෙදර ඉන්නවා ඔබත් එක්ක තරහකාරයෙක්. ඔබත් එක්ක තරහකාරයෙක් ඉන්නවා. ඔය තරහෙන් ඉන්න මිනිස්සයා මොකද කරන්නේ? ඔබත් එක්ක බද්ධ වෛරයි. ඉතින් ඔබේ ඥාති කෙනෙක් ගෙදරට අවුරුද්දකින් විතර ඇවිල්ලා අහනවා අර අල්ලපු ගෙදර අය ඔයත් එක්ක තරහෙන් නේද හිටියේ? දැන් ඒ අය හොඳයිද? අපෝ උන් ගැන නම් කතා කරන්න එපා, මතක් වෙනකොටත් මොකද වෙන්නේ? තරහ යනවා කියනවා. ඇයි? ඒ මතක් කරන්න අකමැති. නේ? කැමති නෑ. එහෙනම් අකමැත්තක් තමා තුළ හටගන්නේ. ඒ තව හිතන්නකො මෙහෙම දෙයක්. දරුවට කියනවා දරුවා රූපවාහිනිය බල ඉති කියනවා පුතේ ඕක වහලා දාලා ගිහිල්ලා පාඩම් කරන්න කියලා. විභාගෙත් ළඟයි පාඩම් කරන්න කියලා. ආපහු නැවත වතාවක් කියනවා පුතේ ඕක වහලා දාලා ගිහිල්ලා පාඩම් කරපන් කියලා. අහනවද? අහන්නේ නැහැ. දැන් පුතේ මම එකපාරක් කිව්වා ඕක ගිහිල්ලා වහලා දාලා පාඩම් කරපන් කියලා ආපහු ටිකක් සැරෙන් කියනවා. අහන්නේ නැහැ. ඊළඟ පාර අම්මා එනවා ටීවී එක ඔෆ් කරලා දාලා කියනවා දැන් ඉර පාඩම් කරපන් මගෙන් ගුටි කන්න නැතුව කියලා. කිව්වොත් මොකද කරන්නේ? දරුවා පාඩම් කරා විත ගිහිල්ලා ඇඳේ නිදාගනී විත. නිදාගන්න. ඇයි? කැමති නැති දේ කරන්න කැමති නෑ අකමැති. එහෙනම් අකමැති තැනදී මොකද ඇති වෙන්නේ? තරහවක් හට ගන්නවා වගේම ඒ දේ කරන්න කැමති නෑ අලසකම තමා තුළ හට ගන්න. කම්මැලි කියන. එහෙනම් දැන් මං කාරණා හතරක් කිව්වා මතක තියාගන්න. ආසාව, තරහව, හිතේ දුවන ගතිය, කම්මැලිකම. මොනවද ආපහු නැවත මතක් කරන්න? ආසාව, තරහව, දුවන ගතිය, කම්මැලිකම. මේ දුවන ගතිය කියලා කිව්වේ හිතේ දුවන ස්වභාවය. හිතේ කම්මැලිකම. දැන් මේ හතරම තියෙනවා නම් නැතත් තව කෙනෙක්ට මෙහෙම හිතන්නකො. ආසාව තියෙනවා නම් සැකය තියෙනවද නැද්ද? දැන් මම මෙහෙම දෙයක් අහුවොත් තමන්ගේ මහත්තයා ගැන සැකයිද? තමන්ගේ නෝනා ගැන සැකයිද? දැන් හිතින් හිතලා බලන්න ඇති මට නම් සැකයි තමයි කියලා. සමහර අය හිතන්න පුළුවන් මට නම් කිසිම සැකයක් නැහැ කියලා. නේ? ඒ සැක නැහැ කියලා කියන්නේ සමහර විට වෙන කාගේවත් පිළිබඳව සැකයක් හිතේ තියෙනවද දන්නේ නැහැ. නමුත් මෙතෙන්දි පෙන්නලා තියෙන කාරණේ තමයි ආසාව තියෙනවා නම් යම් පුද්ගලයෙක් තුල තමන්ගේ ස්වාමියා කෙරෙහි හෝ භාර්යාව කෙරෙහි හෝ සැක උපදිනවා. උදාහරණයක් විදිහට මහත්තයා හැමදාම වැඩ ඇරලා ඉන්නේ හවස 4ට විතර හිටියලා ඉතින් ඒ වැඩ ඇරලා ඉන්නේ හවස 4ට විතර වුණාම එන්න පරක් වෙනවා මේ මහත්තයා වැඩ ඇරිලා. ඔය අතර බැරි වෙලාවත් කලිසම් සාක්කුවේ ටිකට් දෙකක් එහෙම තිබුණොත් බස් එකේ ගිහිල්ලා හැම ඉවරයි. ගෙදර ඇවිල්ලා. නේ?
මොකද වෙන්නේ? අන්න සැක උපදිනවා. තමන්ගේ දරුවා පන්ති ඇරිලා ඉන්නේ හැමදාම දෙකට නම් එන්න පරක් වුණොත් එහෙම දරුවගෙන් අහනවද නැද්ද? ඇයි පරක් වුණේ? මොකද පරක් වුණේ කියලා? නේ? මහත්තයාගෙන් පරක් වෙනකොට අහනවද නැද්ද? මොකද පරක්කු කියලා? ඇයි? මේ සැක උපදින නිසා. කවදාවත් ගිහිල්ලා අහනවද අල්ලපු ගෙදර මහත්තයාගෙන් ඇයි ඒවා පරක් වුණේ වෙන්න මේ වෙලාවට එන්නේ කියලා? නැහැ. මේ සැක උපදින්නේ තමන්ගේ කෙනෙක් පිළිබඳව. නේ? එහෙනම් මේ සැකය මුල් කරගෙන මොකද කරන්නේ? එහෙනම් තමන් තුළ මේ පහම උපදිලා තියෙනවා. බලන්න මොනවද? ආසාව, තරහ, දුවන ගතිය, කම්මැලිකම, සැකය. මේ පහම ඔබ තුළ නැද්ද කියලා හිතන්න. ඔබ ඇහිම් බලනකොට ආසාව, තරහ, දුවන ගතිය, කම්මැලිකම, සැකය හටගන්නේ නැද්ද? ඔබ කනින් අහනකොට ආසාව, තරහ, දුවන ගතිය, කම්මැලිකම, සැකය හටගන්නේ නැද්ද? නාසයෙන් ගඳ සුවඳ බලනකොටත් ඔය පහෙන් එකක්වත් හටගන්නේ නැද්ද? දිවෙන් රස බලනකොටත් ඔය පහෙන් එකක්වත් හටගන්නේ නැද්ද? කයේ වේදනාව පහස ලබනකොටත් ආසාව, තරහ, දුවන ගතිය, කම්මැලිකම, සැකය මේ පහෙන් එකක්වත් උපදින්නේ නැද්ද? ඔබ හිතනකොටත් මතක් කරනකොටත් මේ පහෙන් එකක්වත් ඔබට එන්නේ නැද්ද? දැන් ඔබ එහෙනම් මේ ආයතන හයම මොකද කරන්නේ? අරමුණු ගන්නවා. ඒ අරමුණු ගන්න තැනදී හැම වෙලාවකම මේ පහට යට වෙලා ඉන්නේ. මේ පහ තියෙනකොට අපිට කවදාකවත් නිවනට යන මාර්ගයේ ගමන් කරද්දී කවදාවත් යන්න බෑ මේ මහා පර්වතයට. ආසාව, තරහ, දුවන ගතිය, කම්මැලිකම, සැකය කියන මේ මහා පර්වතයට අහු වෙනවා. අපිට යන්න පුළුවන් එකම මාර්ගයයි තියෙන්නේ මේ පහ යටපත් කරගෙන අපි යන මාර්ගය යන්න ඕන. ආන් ඔය පහට කිව්වා පංච නීවරණ ධර්ම කියලා. මොනවාද? පංච නීවරණ ධර්ම. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුච්ච, විචිකිච්ඡා. මේ පංච නීවරණ ධර්ම තියෙන තාක්කල් කෙනෙකුට නිවන් දකින්න ලැබෙන්නේ නැහැ. එහෙනම් කෙනෙකුට ඒකයි ධර්මයේ ශ්‍රවණය කරද්දී මේ ධර්මය අවබෝධ වෙන්නේ නැත්තේ. ඇයි? මේ පංච නීවරණ තියෙන නිසා කෙනෙක් ධර්මය ඇහුවට ධර්මය අවබෝධ වෙන්නේ නැහැ. ඉන් ගෙදර ඉඳලා බණ අහනවා කියලා ඔබ පැත්තකට වෙලා ධර්මය අහමින් හිටියේ නැත්තම් ඔබ ටීවී එක පැත්තක දාලා ඉවරලා බණ ඒක යනවා මම පාඩුවේ ගිහිල්ලා උයනවා මං එළියේ රෙදි ටික අරන් එන්න යනවා මම බණ ටික දාලා අනිත් අයත් එක්ක කතා කර කර ඉන්නවා. එහෙම හිටියට පින්නතුනි කවදාවත් මේ ධර්මය අවබෝධ වෙන්නේ නැහැ. ඔබ මේ බණ ටික අහන වෙලාවේ ඔබේ හිත යොමු වෙලා තියෙන්න ඕනේ බණ ටිකට. ඒ බණ ටිකට අහන වෙලාවෙත් ඔබ තුළ නීවරණ යම්තාක් දුරකට යටපත් කරගෙන හිටියොත් අන්න ඒ කර්ම අවබෝධ වෙනවා. නැත්නම් පින්නතුනි ඔබේ කර්ම කාරණා දැනගන්න කෙනෙක් විතරයි වෙන්නේ. දැනගන්න කෙනෙක් විතරයි වෙන්නේ. ඒක නිසා ඔබ නිතරම කල්පනා කරන්න ඕනේ මම මේ කර්ම කාරණා නිතර දැනගන්න කෙනෙක් නෙවෙයි අවබෝධයටපත් වෙන්න යන කෙනෙක් වෙන්න. එහෙනම් පින්නතුනි මේ නීවරණ යටපත් කරගන්න පුළුවන් එක ක්‍රමයක් අපිට තියෙනවා. බුදුරජාණන් වහන්සේ ක්‍රම කිහිපයක් පෙන්වලා දීලා තියෙනවා. ප්‍රධාන වශයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු එක ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඒක තමයි ආනාපාන සති භාවනාව. එහෙනම් අපි මේ ධර්මය අවබෝධ කරගන්න අපි තුළ මේ සසර දුකෙන් අත මිදෙන්නට විශේෂයෙන් බැලුවොත් රාග චරිතයෙන් යුක්ත පුද්ගලයා, දේශ චරිතයෙන් යුක්ත පුද්ගලයා, මෝහ චරිතයෙන් යුක්ත පුද්ගලයා, ශ්‍රද්ධා චරිතයෙන් යුක්ත, බුද්ධි චරිත, විතර්කන චරිත තියෙන මේ ඕනම චරිතයක් දිහා බලද්දී අපි ඕන කෙනෙක් තුළ මේ කියන පහ තියෙනවා. මේ පහ සම්පූර්ණ මේ පහ යටපත් කරගෙන තමයි අපිට මේ නිවන් මාර්ගයේ එන විදර්ශනා ප්‍රඥාව ඇති කරගන්න අපිට යන්න වෙන්නේ. මේ විදර්ශනා ප්‍රඥාව ඇති කරගන්න අපිට යන්න නම් නීවරණ පහ යටපත් කරගන්න නම් අපිට පුළුවන් කර්මස්ථානයන් විදිහට තියෙනවා බුද්ධානුස්සතිය, ධම්මානුස්සතිය, සංඝානුස්සතිය. මේ අනුස්සති භාවනාවන් වගේම ප්‍රධාන වශයෙන් අපිට ධ්‍යාන අංග වශයෙන් පළමු ධ්‍යාන, දෙවෙනි ධ්‍යාන, තුන්වෙනි ධ්‍යාන, හතරවෙනි ධ්‍යාන ආදී ධ්‍යාන අංග වශයෙන් වඩන්න පුළුවන් භාවනාවක් තමයි ආනාපාන සති භාවනාව කියන්නේ. මේ දේ වඩපුවාම අපිට ඕන වෙලාවක විදර්ශනා ප්‍රඥාව, විදර්ශනා භාවනාවන්, ඒ කියන්නේ කායානුපස්සනාව, චිත්තානුපස්සනාව, හේතුඵල ධර්මතා ආදී මේ කර්මස්ථානයන් කමඨහන්, ඒ වගේම මරණානුස්සති ආදී කර්මස්ථානයන් අපිට වඩන්න පුළුවන්.
ඒ වඩන වෙලාවකදී අපිට ඕන ආකාරයෙන් මේ තමන් තුළ නීවරණ යටපත් වෙලා තියෙද්දී බාහිර සිතුවිලි ගලාගෙන එන්නේ නැහැ. අපි බාහිරත් එක්ක ගැටි ගැටි වාසය කරන්නේ නැහැ. අපි ඒකේ ආසාව හොයාගෙන ආස්වාදය හොයාගෙන යන්නේ නැහැ. අපි ආදීනව දකිමින් ඒක විදර්ශනාව නුවණ ඇති කරගන්න පුළුවන්. ඉංගාන් ඒ තැනට අපි එන්න ඕනේ මොකද්ද? පෙර මතක් කරගන්න අපි ඉපදෙනවා, ලෙඩ වෙනවා, වයසට යනවා, මැරෙනවා. නේ? ප්‍රියයන්ගෙන් වෙන් වෙන්න වෙනවා, අප්‍රියයන්ගෙන් වෙන් වෙන්න වෙනවා. ඒ වෙන් වෙන්න වෙන දවසට අපිත් මරණයටපත් වෙන දවසේ අපි බොහෝ දුක්ඛම් කටළු විඳලා මැරෙනකොටත් මහා දුකක් විඳලා මැරෙන්න වෙනවා. මේ අකුසලයේ කරොත් ඒවට විපාක විඳින්න වෙනවා. මේ විපාක දිට්ඨ ධම්ම වේදනීය කර්ම විදියට විපාක විඳින්න වෙනවා. අපරාපරිය වේදනීය විදියට, උපපච්ච වේදනීය විදියට මේ විපාක විඳින්න වෙනවා. ඊළඟ ආත්ම භවයකදී හෝ වේවා, ඊළඟ ආත්මයේදී හෝ වේවා, නැත්නම් ඊළඟ ආත්ම භවයකදී හෝ වේවා විපාක විඳින්න වෙනවා. ඒක නිසා ඒ විපාකෙන් ගැලවෙන්න තියෙන එකම මාර්ගය තමයි මේ සතර සතිපට්ඨාන ආදී භාවනා කර්මස්ථානයන් වඩලා විදර්ශනා නුවණ අපි තුළ පහළ කරගන්න. ආන්ගේ පහළ කරගන්න තැන පළවෙනි ස්ටෙප් එක විදිහට පළවෙනි අවස්ථාව විදිහට තමයි අපි සමත භාවනාවන් සිද්ධ කරන්න ඕනේ. සමතේ. හැබැයි පින්නතුනි මතක තියාගන්න ඕනි කාරණයක් තමයි මේ සමත භාවනාව නැත්නම් මේ ආනාපාන සති භාවනාව අපි කරන්න ඕනි කොයිම වෙලාවකවත් ගැටි කොයිම වෙලාවකවත් නිවන් පිණිස නෙවෙයි. ඒ කියන්නේ නිවන් පිණිස මේ භාවනා කර්මස්ථානයේ වඩන්න දීර්ඝ වශයෙන් වඩන්න ඕන. ඒ නිවන පිණිස නෙවෙයි බොහෝ දුරට මේ හේතු වෙන්නේ ආනාපාන සතිය මතක තියාගන්න ඕනේ. මේ තුලින් කරන්නේ මේ පංච නීවරණ යටපත් කරන එක. තමන්ගේ හිත උපේක්ෂා සහගත සිතක් බවට පත් කරගන්න එක. ඉතින් මේ වගේ දේශනාව කරන්න ගත්තොත් මේකේ බොහෝ දීර්ඝ වශයෙන් පෙන්වලා දෙන්න තියෙනවා. පළමු, දෙවන, තුන්වන, හතරවෙනි ධ්‍යාන කොහොමද වඩන්නේ? තමන්ට වැඩෙන්නේ කොයි ආකාරයෙන්ද? මේ දේවල් අපි ප්‍රායෝගිකව සිද්ධ කරන්නේ කොහොමද කියලා පෙන්වලා දෙන්නට අද දිනේදී කාල වේලාව මදි. නමුත් මං කෙටියෙන් ඔබට සඳහන් කරන්නම් ඔබට නිවසේ ඉඳලා හරි භාවනාව පුරුදු කරන්න එක ස්ටෙප් එකක් ඔබට පෙන්නලා දෙන්නම්. මේකේ ස්ටෙප් ගණනාවක් තියෙනවා මේ ආනාපාන සති භාවනාව සිද්ධ කරන්න. ඉතින් ඒ ස්ටෙප් එකෙන් ස්ටෙප් එකට අපි යන්න ඕන අපේ ප්‍රාථමිකත්වය හොඳින් ස්ථාවර කරගෙන. මේ උදාහරණයක් විදිහට අපිට පළවෙනි පඩිය නගින්න නැතුව අපිට පස්වෙනි පඩියට කවදාවත් නගින්න බෑ. එහෙනම් පළවෙනි පඩිය හොඳින් ස්ථාවර වුණාට පස්සේ තමයි අපිට දෙවෙනි පඩියට නැග ගන්න පුළුවන්. ඒක නිසා මම මේ ආනාපාන සති භාවනාව කොහොමද කළ යුත්තේ කියන කාරණය මම පෙන්නලා දෙන්නම්. අපි ආනාපාන සති භාවනාව කරන්න අපි යොමු යුත්තේ නාස්තුඩු අග්ගිස්සට. නාස්තුඩු අග්ගිස්සට. ඔබ දැන් විවේකයෙන් පස්සේ ඒ භාවනාව ඔබට තනියම පැත්තකට වෙලා ඉඳගෙන කරන්න පුළුවන් කාලය තියෙනවා. මේ නාස්තුඩු අග්ගිස්සට යොමු වෙලා මේ හුස්ම ඔබ වැටෙනවා. ඉබේ ඉහළ පහළ යනවා. කවදාවත් මේ හුස්ම බලෙන් ගන්න යන්න එපා. නේ? දැන් ගන්නෙත් නැහැනේ. නේ? ඔබ ඉබේ ඉහළ පහළ යන්න දෙන්න. මේ හුස්ම ඉහළ යනකොට ඔබ හිතන්න ආස්වාස කියලා. පහළට යනකොට හිතන්න ප්‍රාස්වාස. ආස්වාස ප්‍රාස්වාස. ආස්වාස ප්‍රාස්වාස. ආස්වාස ප්‍රාස්වාස. මේ බව පරීක්ෂා කරමින් ඉද්දී ඉබේම Tamanට දැනෙන්න ගනීවි මේ හුස්ම රැල්ල කොයිම වෙලාවකවත් බලෙන් ගන්න ඔබ යන්න එපා. මේ හුස්ම රැල්ල බලෙන් ගන්න නැතුව මේක ඉබේ වැටෙන දිහා පරීක්ෂා කරගන්න. සමහරව ඉන්නවා උඩට හුස්ම ඇදලා හිතනවා ආස්වාසය කළ බලයෙන් පහළට තල්ලු කරලා ඉවරලා ප්‍රාස්වාස. එහෙම කරොත් කවදාවත් මේ භාවනා කර්මස්ථානයේ හරියට වැඩෙන්නේ නැහැ. මේක ඉබේ ඉහළ පහළ යන එකක්. ඔබ කවදාවත් මේක බලෙන් හුස්ම ගන්න එකක් නෙවෙයි. ඒ නිසා හුස්ම ඉබේ ඉහළ පහළ යන්න දෙන්න මේ භාවනා කර්මස්ථානයේ ආස්වාස ප්‍රාස්වාස බව මෙනෙහි කරන්න. ඒ එන වෙලාවට ඔබ මේ දේ කරනකොට බාහිර සිතුවිලි මෙතෙන්ද එවි. බාහිර සිතුවිලි මෙතෙන්ද ගලාගෙන එවි. නොඑක් දේවල් මතක් වේවි නේ. ආස්වාස දැන් මට
කෑම කන්න ඕනි, තව ටිකකින් බෙහෙත් ටික බොන්න ඕනි, ආහෙට මට අර වැඩේ තියෙනවා, පස්සේ මම හවස් වෙලා ඉක්මනට යන්න ඕනේ ගෙදර, මහත්තයාත් බලාගෙන ඇති, දරුවෝ ටිකක් ඉන්නවා, ප්‍රාශ්වාස කියලා ඔබ හිතුවට මේ භාවනාව හරියන්නේ නැහැ. මේක ඔබ හිතින් කරන්න ඕනේ එකදු බාහිර සිතුවිල්ලකටවත් එන්න ඉඩ නොදී. හැම හුස්ම රැල්ලක්ම ඔබ දකින්න ඕනේ. ඉහළට යන හැම හුස්ම රැල්ලක්ම ඔබ ආශ්වාස වශයෙන් දකින්න ඕනේ. පහළට යන හැම හුස්ම රැල්ලක්ම ප්‍රාශ්වාස විදියට දකින්න ඕනේ. මේ විදියට දකිමින් ඉන්න ඔබ නොදැනීම ඔබට හිතේ සැනසීමක් ලැබේවි. හැබැයි ඔබ මතක තියාගන්න ඕනේ කාරණයක් තමයි මේ භාවනාව කරනකොට ඔබ ඉඳගන්න ඉරියව්ව. ඔබට දැන් හිතේ බිම ඉඳගෙන මේක කරන්න අමාරුයිනි කියලා. ඔබට බිම ඉඳගෙන වාඩි වෙලා කරන්න අපහසු නම් ඔබ පුටුවක වාඩි වෙන්න. කෙලින් සමතලා පුටුවක වාඩි වෙන්න. කොන්ද හැම වෙලාවකම ඍජුව තියාගන්න. බෙල්ල පහත් කරන්නේ නැතුව බෙල්ල උස්සත බාගන්නෙත් නැතුව තමන්ගේ ඇස් මට්ටමේ බෙල්ල පවත්වා ගන්න. තමන්ගේ දෑත් දෙක වම් අත උඩ දකුණු අත ඔඩොක්කේ පවත්වා ගන්න. ඒ තියාගෙන තමන් අධිෂ්ඨානයක් කරගන්න මේ සිතින් කයින් වචනින් බුද්ධ රත්නයට, ධම්ම රත්නයට, සංඝ රත්නයට වරදක් සිදු වුණා නම් ඒට සමාව ලැබේ. මේ භාවනා කර්මස්ථානය හොඳින් වඩන්නට මට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා අධිෂ්ඨානයක් හිතේ ඇති කරගෙන ඔබ භාවනාවට වාඩි වෙන්න. ඒ වාඩි වෙනකොට ඒ වාඩි වුණාට පස්සේ ඔබ කොයිම වෙලාවකවත් කය හොලවන්න යන්න එපා. වේදනාව දැනේ. ඔබ බය වෙන්න එපා. අනේ මට මේ කය එක තැනක එක විදියට තියාගෙන ඉන්න බෑනේ කියලා ඔබ අත්හැරලා දාන්න යන්න එපා මේ කර්මස්ථානයේ වඩන්න. කොහොම හරි ඔබ පුරුදු කරන්න. මොකද ඔබ දරා ගැනීමේ ශක්තිය ඇති කරගන්නයි මේ උත්සාහ කරන්නේ. මේක කොහොම හරි කරනවා, මම කොහොම හරි වඩනවා කියලා ඔබ හිතේ අදිෂ්ඨානය ඇති කරගන්න. එහෙම අදිෂ්ඨානය ඇති කරගෙන මේ තමන් කය හොලවන්නේ නැතුව ඒ බාහිර සිතුවිලි අනන්ත අපරිමාණ එන්න දඟලාවි. හැබැයි එන්න දෙන්න එපා. ආවට ටක් ගාලා තමන් නුවණින් හිත මෙනෙහි කරගෙන මේ ආස්වාස ප්‍රාස්වාස තුළම හිත පවත්වා ගන්න. මේ විදියට ඔබ අඩුම තරමේ පැය භාගයක්වත් අඩුම වශයෙන් ඔබ එක දිගට භාවනාව කරන්න. අමාරුවෙන් වෙන්න පුළුවන්, කොහොම හරි මම කරනවා කියන කාරණය තුළ ඉඳගෙන ඒක කරන්න. ඊට පස්සේ ඔබ දිනපතාම කාලය ටික ටික වැඩි කරන්න බලන්න. ඔබ පළවෙනි සතියේ පැය භාගයක් කරනවා, දෙවෙනි සතියේදී ඔන්න විනාඩි 45ක් විතර ඔබ කාලය වැඩි කරගෙන කරන්න බලන්න. මේ ටික කර කර යනකොට ඔබේ දන්නේම නැතුව ඔබේ බාහිරින් එන සිතුවිලි ප්‍රමාණය අඩු වේවි. ඔබට සිතුවිලි ගලාගෙන එන ප්‍රමාණය අඩු වේවි. හිතේ බලවත් ආසාව ටිකක් යටපත් වේවි. තරහව යටපත් වේවි. හිතේ කම්මැලිකම ටිකක් අඩු වේවි. ඔබට ඕන දෙයක් කරන්න හිතේ කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ සැකය කියන දේ නොවැඩේවි. ඔබේ ප්‍රසන්න භාවය තව මෙලෝදීම වැඩි වේවි. මේ දේවල් ඔබ කරනකොට ඔබ දන්නේම නැතුව ඔබේ සිත තැන්පත් වේවි. ඔබේ සිත තැන්පත් වෙනකොට ඔබේ අකුසල චේතනාවන් සියල්ලම ටික ටික යටපත් වෙලා ඔබට ධර්මයේ තුල තව තව වැඩි කරගන්නට කාලය හිතේවි. ඔබ මේ ටික කරන්න. ඔබ මේ ටික කරන්ද ඔබට යම්කිසි ගැටලුවක් ආවොත් මේ භාවනා කර්මස්ථානයේ කරද්දී අපේ මෝදනා විහාරස්ථානයේ ස්වාමින් වහන්සේ හා සම්බන්ධ වෙලා මට දුරකථන මාර්ගයෙන් මාව සම්බන්ධ කරගෙන ඒ ගැටලු විසඳා ගන්න පුළුවන්. මොකද ඒ ධර්මයේ දේශනා කරන ස්වාමින් වහන්සේගෙන්මයි අපි අහලා ඒ කාරණා දැනගන්න ඕනි. මොකද එහෙම නැති වුණොත් එහෙම අපිට ඒ ගැටලුව හරියාකාරව විසඳා ගන්න බැරි වෙන නිසා. ඉංගේ කමටහන් ලබා ගන්න ස්වාමින් වහන්සේගෙන් ඒ නැවත ਵਿਚාරය කරලා ඒ කොයි ආකාරයෙන්ද වැඩෙන්නේ, මොනවා හරි ගැටලු බාධා තියෙනවා නම් ඔබට විසඳ ගන්න පුළුවන්. ඉංගේ විසඳා ගත්තී මේ ධර්මානුශාසනාව නැවත ඔබට ශ්‍රවණය කරන්න අවස්ථාව සලසලා දෙනවා. ඒ පෙන්වලා දෙනකොටත් යට තීරුවේ අවශ්‍ය දුරකථන අංකයන් සඳහන් කරනවා මේ ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීම තුළදීම. එතකොට ඔබට ඒ ගැටලු යම් කිසි ආකාරයෙන් ගැටලු ඇති වෙලා තියෙනවා නම් ඒ භාවනා කර්මස්ථානය තුළ ඒවා निराකරණය කරගෙන
ඔබේ ඉදිරියට ගමන් කරන්න පුළුවන්. එයින් මේ ආනාපාන සති භාවනාව සමතේ පැත්තේ කෙටි මාර්ගයක් පෙන්වලා දුන්නේ. ඔබ විවේක කාලවලදී දැන් ඔබට ওই භාවනා කර්මස්ථානේ තනියම පැත්තකට වෙලා පාඩුවේ සිද්ධ කරන්න පුළුවන්. එයින් ඒ කරලා ඔබටම තේරේවි, ඔබටම අඳුන ගන්න පුළුවන් වේවි. ඔබට බාහිරින් එන සිතුවිලි ටික ටික අඩු වෙලා තියෙන බව තමන්ට දැනෙන්න ගනීවි. සමහර විට ওই විදිහටම පරීක්ෂා කරද්දී තමන්ට කයේ සැහැල්ලුවක්, නිදහස් බවක් ආදී දැනෙන අවස්ථා තියෙන්න පුළුවන්. ඒවා ගැන පසුව අපේ ධර්මානුශාසනාවකින් මේ භාවනා වැඩසටහන් පෙන්වලා දෙද්දී ඔබට සම්බන්ධ වෙලා ඒ ස්වභාවයන් පිළිබඳව ශ්‍රවණය කරන්නට අවස්ථාව තියෙනවා. එයින් මේ වෙලාවේදී පින්වත් ඔබ මේ භාවනා කර්මස්ථානයන් සිද්ධ කරගෙන ඔබ උත්සාහ කරන්න ඕනේ හැම වෙලාවකම මේ සිත, කය, වචනේ තිදුර ආරක්ෂා කරගෙන මේ සසර දුකෙන් ගැලවෙන මාර්ගය වහවහ අවබෝධ කරගන්න. ඔබේ සිත සුවපත් කරගත්තොත් කයේ වේදනාව පවා දරා ගන්න පුළුවන් වේවි. කය දරාගත්තා කියන්නේ සිත තැම්පත් කරගත්තා කියන්නේ අපිට මේ කය තුළ අනිත්‍යතාවය, දුක්ඛ, අනාත්ම ස්වභාවය අවබෝධ කරන්න පුළුවන්. ඉතින් අපි එතෙන්ට යන්න නම් මූලික අඩිතාලම අපි දාගෙන ඉන්න ඕනේ. මූලික අඩිතාලම විදියට මේ භාවනාව අපි කරන්න ඕනේ. කරලා අපි මේ ශක්තිමත් වෙලා අන්න එතනින් පස්සේ අපිට විදර්ශනාවට යොමු වෙන්න පුළුවන්. ඒකයි අපි මේ ගැඹුරු දහම ක්‍රමක්‍රමයෙන් පැහැදිලි කරලා, සරලව පැහැදිලි කරලා දුන්නේ මේ තමන්ට මේ ධර්මය දකින්න ඕන නිසා. ඔබට මේ දේ කරගන්න පුළුවන්. එදා සුනීත සෝපාක වැනි අය ධර්මය අවබෝධ කරා නම්, අංගුලිමාල රහත් භාවයට පත් වුණා නම් එච්චර ධර්ම දේවල් සිද්ධ කරලා අපිට මේ ධර්මය අවබෝධ කරන එක මහ දෙයක් නෙවෙයි. ඒක නිසා පින්නත් ඔබ මේ වෙලාවේ කල්පනා කරගන්න. විශේෂයෙන් මම සිහිපත් කරන දෙයක් තමයි කින්තේ ජටාහි දුම්මේද කින්තේ අජිනසාටියා අභ්‍යන්තරන්තේ ගානං බාහිරං පරිමජ්ජසි. අපේ අඥාන තැනත්තා ජටා බැඳගෙන ඇති පළක් නැහැ. ඒ කියන්නේ අඥාන මිනිස්සයා මම මෙහෙම ධර්මයේ ඉන්නවා කියලා ලොකුවට පෙන්නගෙන කටයුතු කරාට ඇති වැඩක් නැහැ. සඳුන් හමක් අරගෙන අපි ඇඟ පොරවගෙන හිටියට ඇති වැඩක් නැහැ. ඇතුලේ තියෙන්නේ කුහක කන්නම්, ඇතුලේ තියෙන්නේ අකුසල චේතනාවන් නම්, ඇතුලේ තියෙන්නේ කෙලෙස් ධර්මයන් නම් අපේ ඇති ඵලයක් නැහැ. අපි මේවා එකින් එක ප්‍රහාණය කරගන්නයි කටයුතු කරනවා. ඉතින් මේ ධර්මානුශාසනාව, මේ භාවනා කර්මස්ථානය ඔබ උපාසක භාවයට පත් වෙන්න, උපාසකෙක් භාවයට පත් වෙන්න නේ බුදුරජාණන් වහන්සේ පෙන්වලා දෙනවා. පංචේහි භික්කවේ ධම්මේ සමන්නාගතෝ උපාසකෝ උපාසක චණ්ඩාලෝච හෝති. උපාසක මලච්චං උපාසක පතිට්ඨෝච කතමේහි පඤ්ඤේහි. මේ පස් ආකාරයකින් උපාසකෙක් නොවන අය පෙන්වලා දෙනවා. එක්කෙනෙක් තමයි අසද්දෝ හෝති, දෙක තමයි දුස්සීලෝ හෝති, ඊට පස්සේ කෝතුගල මංගලිකෝ හෝති, ඊට පස්සේ මංගල පච්චේතිනෝ කම්ම ඉමේච බහිද්දා දක්ඛිනේයං ගවේසේතිච්ච පුබ්බඛාරං කරෝති. මේ කියන කාරණා පහ ගැන පසු දවසකදී විපරමක් වෙන්නලා දෙන්නම්. ඉන් ඔබ කොයි ආකාරයෙන් බැලුවත් ඔබ උත්සාහ කරන්න ඕනේ මේ බුද්ධ ශාසනය තුළ ඔබ නියම උපාසකෙක් බවට පත් වෙන්න, උපාසිකාවක් බවට පත් වෙන්න. චණ්ඩාල උපාසකෙක් උපාසිකාවක් වෙන්න නෙවෙයි, දුස්සීල උපාසකෙක් උපාසිකාවක් වෙන්න නෙවෙයි. ඔබ නියම බෞද්ධයෙක් විදියට උපාසිකාවක් වෙන්න නම් අපි මේ ධර්මයේ ගැඹුරට එනම් මේ ගමනේ ආයුතුයි. ඒකේ අඩිතාලම ප්‍රවිෂ්ටය අද තිබ්බා කියන කාරණේ හිතේ ඇති කරගෙන මේ ධර්මයේ නැවත මෙනෙහි කරගෙන ඔය කියලා දේව භාවනා කර්මස්ථානයත් ඔබ ප්‍රගුණ කරන්න. ගැටලු ආවොත් අපේ මෙදේර පිටියේ විමලරතන නායක ස්වාමීන් වහන්සේ සම්බන්ධ කරගෙන මාව සම්බන්ධ කරගෙන Tamanට ඇති ගැටලු විසඳා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ සඳහා ඔබ පින්වත් ඔබට මේ ධර්මයේ වඩාගෙන යනකොටයි ඔබට ප්‍රශ්න ගැටලු මතුවෙන්නේ. ඉතින් ඒ බවත් සිහිපත් කරමින් අද මේ ධර්මානුශාසනාව නිමාවටපත් කරනවා. මේ ධර්ම ශ්‍රවණය සිද්ධ කළා වූ පින්වත් ඔබ සියලු දෙනාටම
සංසාර දුකෙන් ගැලවීම පිණිසම මේ උතුම් කුසල ශක්තිය හේතු වාසනාම වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරනවා. විශේෂයෙන් සිහිපත් කරනවා අද මේ උතුම් ධර්මානුශාසනාව දායකත්වයේ දරන්නට යෙදුනේ ඉතාලියේ පදිංචි රංජීව විධානපතිරණ මහතා සහ එම මහත්මිය ඇතුළු පවුලේ ඥාතීතයි සියලු දෙනා එක රාශී වෙලා විශේෂයෙන් තමන් නමින් මිය පරලොව යන්නට යෙදුනා වූ සියලු ඥාතීන් සිහිපත් කරගෙන ඒ වගේම විශේෂයෙන් විධානපතිරණගේ රත්නපාල පියතුමන් විනීතා ධනපාල ඒ තමන්ගේ මෞතුමිය ඒ වගේම නෝනාගේ දෙමාපියන් වන කපුරු බණ්ඩාර ආරච්චිගේ ජයසිංහ මහත්මයා ඒ වගේම ඇග්නස් ෆොන්සේකා මහත්මිය මෞතුමිය ඇතුළු සුජීවත්ව වාසය කරන්නා වූ සියලුම දෙනාට මේ සංසාර දුකෙන් අත මිදෙන්න දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් ඒ වගේම කිසිම ලෙඩක් දුකක් කරදරයක් නැතුව උතුම් ධර්මාවබෝධය ඇති කරගෙන මේ සංසාර දුකෙන් අත මිදෙන්නට මේ සියලු කුසල ශක්තිය හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා ඇති කරනවා. ඒ වගේම විශේෂයෙන් සිහිපත් කරන්නට ඕනේ ඉතාලියේ මෝදනා මෛත්‍රී විහාරයේ විහාරස්ථානයේ විහාරාධිපති ශාස්ත්‍රපති නම කියන්නට අවසරයි පූජ්‍ය මෙදේරපිටියේ විමල රත්න ස්වාමීන් නායක ස්වාමින් වහන්සේ බොහෝ හිතවත් නොයෙක් අවස්ථාවලදී නොයෙක් විදියට ඒ අනුශාසනා දක්වමින් ඒ වගේම බොහෝ දේ සඳහා උදව් උපකාර කරමින් බොහෝ වෙහෙසක් දරාගෙන ඔබ සියලු දෙනාට ධර්මය ලබා දෙන්නට බොහෝ වෙහෙසක් කැපකිරීමක් සිදු කරලා වෙරදරණ ස්වාමීන් වහන්සේ නමක් විදියට මම දකිනවා. ඉතින් උන්වහන්සේ ඇතුළු ඒ වගේම විහාරවාසී ශාස්ත්‍රපති වත්තේනේ විජිත් ස්වාමීන් වහන්සේ ඇතුළු මේ මහා සංඝරත්නයටත් ඒ වගේම අපේ මේ විහාරාධිපති නායක ස්වාමීන් වහන්සේ මාට සම්බන්ධ කරන්නට යෙදුණු ශ්‍රී ලංකාවේ ඒ බද්දේගම ප්‍රදේශයේ පදිංචි චන්ද්‍රා රත්නායක මහත්මියත් මේ වෙලාවේ සිහිපත් කරනවා. ඉතින් ඔබ සියලු දෙනාටම මේ ධර්මයන් ශ්‍රවණය කරන්නට මුලින්ම ඊට ප්‍රස්තාව සැලසුනේ එතුමිය නිසා ඒ මාර්ගයෙන් ඔබ සියලු දෙනාටමත් ඒ වගේම අද දිනේදී මේ උතුම් ධර්ම දාණය බොහෝ ආනිසංසදායක විශේෂයෙන් මතක් කරන්න ඕනි වස්සාන කාලයේදී මේ පවත්වන්නට යෙදුණු ධර්මානුශාසනාව තුළින් බොහෝ ආනිසංසදායක උතුම් ධර්ම දානමය පින්කමක් තමයි අපි මේ ඉතාලියේ පදිංචි රංජීව විධානපතිරණ මහත්මයා සිද්ධ කරගත්තේ. ඉතින් මේ දායක වුණා වූ සියලු දෙනාම ධර්ම ශ්‍රවණය කරා වූ රටවාසී ලෝකවාසී සියලු දෙනාටම වහවහ කිසිම ලෙඩක් දුකක් කරදරයක් නැතුව මේ රෝගාබාධ වලින් ඉක්මනින් මිදිලා ඔබ බලාපොරොත්තු වෙන ආකාරයෙන් සියලු කටයුතු සාර්ථක කරගෙන මේ සංසාර දුකෙන් අත මිදෙන්නට මේ සියලු කුසල ශක්තිය හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනය සිද්ධ කරනවා. ඒ වගේම තම තමන් නමින් මේ ගියා වූ සියලු ඥාතීන්ටත් මේ පින්පෙත් අනුමෝදන් කරමින් අනුමෝදන් වෙත්වා. ඒ අය දුක් ඇති ස්ථානවල ඇතනම් සපත් භාවයටපත් වෙලා උතුම් වූ නිවනින්ම සැනසෙත්වා කියන ප්‍රාර්ථනය මේ වෙලාව ඇති කරගන්න. ඒ වගේම සියලු දෙවියෝත් මේ පින්පෙත් අනුමෝදන් කරගත්වා. අපන් මේ බුද්ධ ශාසනය චිරාත් කාලයක් ආරක්ෂා කරගනිමින් ඔවම පතනාව බෝධියකින් කළොත්තුන් නිවනින් සැනසෙත්වා. පින්නත් ඔබ සියලු දෙනාටමත් සංසාර දුකෙන් අත මිදෙන්නට මේ සියලු කුසල ශක්තිය හේතු වාසනා වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගන්න. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු තං සදාති. අභිවාදන සීලස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු.
මොදනා විහාරස්ථානයේ වැඩ සිටින ගෞරවනීය උතුම් මහා සංඝරත්නය ඇතුළු පින්වත් ඔබ සියලු දෙනාම නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා සියලු දෙනාම උතුම් වූ නිවනින් සැනසෙත්වා සියලු දෙනා දහම් නෙත TV මුලා වුනෙත් විවර කරන්නට කාලයයි මේ